කාර්යයක් පවත්වන හැම නැවත වතාවක් සාදුකාරයක් නැවතත් වතාවක් සාදුකාරයක් තිසරණ සහිත පන්තිශීලයේ සමාදන් වෙන්නට තෙවරක් নমස්කාර පාඨය කියන්නේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සාදුකාරයක් නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස මරණ ධම්මෝ හි මරණං අනතීතෝති අභින්හං පච්චවෙක්ඛිතබ්බං ඉත්තියාවා පුරිසේන වා ගහට්ඨේන වා පබ්බජිතේන වාති. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න ඒ.ඩී. අනුර පෙරේරා මහත්මාණන්ගේ භාර්යාව ශ්‍රියාණී විජේසිංහ මහත්මිය ප්‍රමුඛ කරගත් කාරුණික පින්වතුනි, අද ඔබේ නිවාසස්ථානයේ මේ සූදානම දැනට දින 6කට පමණ පෙර මිය ගිය ඒ.ඩී. අනුර පෙරේරා මහත්මාණන්ට ජීවත් වන ඥාතීන් විදිහට, දුවදරුවන් විදිහට, හිතවතුන් විදිහට කළ යුතු කළ හැකි යුතුයකම වගකීම විදිහට පින් සිදු කරගෙන පින් අනුමෝදන් කරන්නට කල්පනා කරන අවස්ථාව. ඒ වෙනුවෙන් ඔබේ නිවාසස්ථානයේ ධර්ම දේශනාවක් දේශනා කරවගෙන බොහෝ පිරිසකට ධර්ම ශ්‍රවණය කරන්න අවස්ථාව සලසලා දීලා ඒ තුලින් ධර්ම දානමය වශයෙන් පින් සිද්ධ කරගන්නයි ඔබ කල්පනා කළේ. ඒ වෙනුවෙන් තමයි දැන් මේ සූදානම.
බෞද්ධයන් හැටියට අපි පුරුදු වෙලා තියෙනවා නිරන්තරයෙන් බණ අහන්න නැත්නම් ධර්ම ශ්‍රවණය කරන්න. නිතර දෙවේලේ අපි බොහෝ වෙලාවට අපිට පුළුවන් හැම අවස්ථාවකම ධර්ම දේශනාවන් අහනවා. ගුවන් විදුලියෙන් වෙන්න පුළුවන්, රූප වාහිනියෙන් වෙන්න පුළුවන්, මෙවැනි අවස්ථාවල වෙන්න පුළුවන්, පොහොය දවසක පන්සලේදී වෙන්න පුළුවන්. විවිධ අවස්ථාවල ධර්ම දේශනාවන් අහලා තියෙනවා. ධර්ම දේශනයක් අහන්නේ කොහොමද කියන එක ඒ නිසා අපි දන්නවා. ධර්ම දේශනයක් හරියට අහන්න නැත්නම් ධර්ම දේශනාවකින් ඇති වැඩකුත් නැහැ. බණ කියන්නේ මැරිච්ච අයටවත් මෙතන නැති අයටවත් නෙවෙයි. ඒ කිසිම කෙනෙකුට බණෙන් ඇති වැඩක් ඇත්තේ නැහැ. ධර්ම දේශනා කරන්නේ මෙතන ඉන්න ජීවත් වෙන අහන අයට. ඉඳ ගන්න ඔක්කොටම අහන්නත් බෑ. මෙතෙන් දෙන ඔක්කොටම අහන්නත් බෑ. ඇයි එහෙම වෙන්නේ? උවමනාව තියෙන කෙනාට විතරයි පුළුවන්කම තියෙන අහන්න. අහගෙන ඉන්න පුළුවන්, අහන්න බෑ. අහගෙන ඉන්නවා කියන වෙන එකක්, අහනවා කියන තව එකක්. අහගෙන ඉන්න පුළුවන්. ඕන කෙනෙකුට පුළුවන්. සතෙකුටත් පුළුවන්. අහගෙන ඉන්න පුළුවන්. කන් දෙක ඇහෙනවනම් කන් ඇහෙන ඕන කෙනෙක්ට අහගෙන ඉන්න පුළුවන්. හැබැයි උවමනාවෙන් අහන්න බෑ. තේරුම් අරගෙන අහන්න බෑ. කියන්නා කෙසේ කීවත් අසන්නට අහන්න කියනවනේ සිහි බුද්ධියෙන්. අසන්නා සිහි බුද්ධියෙන් ඇසිය යුතුයි කියලා කියමනක් තියෙනවනේ. ඒකට අපි ධර්ම දේශනාවක් අහන්න ඕනෙත් ඒ විදිහටමයි. කොහොමද? කියන්නා කෙසේ කීවත් සිහි බුද්ධියෙන් අහන්න ඕන. අසන්නා සිහි බුද්ධියෙන් ඇසිය යුතුයි. සිහි බුද්ධියෙන් අහන්න නැත්නම් ඒක අහනව නෙවෙයි, ඇහෙනවා. සිහි බුද්ධියෙන් අහන එකට තමයි කියන්නේ අහනවා කියලා. ධර්ම දේශනයක් අපි අහනකොටත් බුදුහාමුදුරුව මතක් කරනවා සුනාත ධාරේත චරාත ධම්මේ කියලා. ධර්මය කියන එක සුනාත ඇහෙනව නෙවෙයි අහන්න ඕන. ඇහෙන්න දෙන එක නෙවෙයි අහන්න ඕන. සුනාත කියන්නේ සිහි බුද්ධියෙන් අහන්න ඕන. උවමනාවෙන් අහන්න ඕන. අවබෝධයෙන් අහන්න ඕන. එතකොට මේ තුනෙන් අහන එකට තමයි කියන්නේ අහනවා කියලා. සිහි බුද්ධියෙන් අහන්න ඕන, උවමනාවෙන් අහන්න ඕන, අවබෝධයෙන් අහන්න ඕන. සුනාත කියලා කියන අන්න ඒකට. හොඳට අහනවා. සිත, කය, වචන කියන තුන සංවර කරලා බණ අහන්න ඕන. මං කිව්ව හැම කෙනෙක්ටම අහන්න බෑ කියලා. සිත සංවර කරගත්තට සමහරුන්ට කය සංවර කරගන්න බෑ බණ අහනකොට. කය සංවර කරගත්තට සමහරෙකුට සිත සංවර කරගන්න බෑ බණ අහනකොට. සමහරු මේ දෙකම සංවර කරගෙන ඉන්නවා. හැබැයි වචනය සංවර කරගන්න බෑ, කෑ ගහනවා. එතකොට මේ තුනම සංවර වුණොත් තමයි බණ අහන්න පුළුවන්කම ලැබෙන්නේ. මේ තුනම සංවර වෙන්න ඕන. සිත සංවර වෙන්න ඕන, කය සංවර වෙන්න ඕන, වචනය සංවර වෙන්න ඕන. අන්න එහෙම අහනවා නම් ඒකට කියනවා සුනාත හරියට අහනවා කියලා. අහලා විතරක් මදි. අහලා විතරක් මදි. එහෙනම් ධාරේත අහන දේ මතක තියාගන්නත් ඕනි. අහලා විතරක් වැඩක් නැහැ. අහන දේ මතකේ තියෙන්නත් ඕන. අහලා ඉවර වෙනකොට පැදුරේ තියලා නැගිටලා වැඩක් ඇත්තේ නැහැ. ඒකත් අරගෙන නැගිටින්න ඕන. අහපු දේ අරගෙන නැගිටින්න ඕන. අර සමහරු බණ ගෙවල් වල පිරිත් ගෙවල් වල වගේ ගියපුවාම බණ පිරිත් ඉවර වෙනකොට සංග්‍රහයක් කරනවානේ. ඒ සංග්‍රහය ඉවර වෙලා කෙසෙල් එල කොහෙද දාලා යන පැදුරයට නේද?
අන්න ඒ වගේ සමහරු බණ අහනවා. කෙසෙල් ගෙඩිය කනවා, ලෙල්ල පැදුරයට දාලා නැගිටිනවා. එක්ක ගේ මුල්ලේ දාලා නැගිටිනවා. ඒ වගේ බණ අහන අයත් ඉන්නවා. අහනවා හැබැයි නැගිටලා යනකොට මෙලොව දෙයක් මතක නැහැ. මොනවද කිව්වේ? කිසිම දෙයක් දන්නේ නැහැ. මතකත් නැහැ. වැඩකුත් නැහැ. එන්න කිව්වට ආවා, ඉන්න කිව්වට හිටියා, අහන්න කිව්වට අහගෙනත් හිටියා. හැබැයි ඒ ඔක්කොම කරේ කිව්වට. එන්න කිව්වටයි ආවේ. උවමනාවට ආවේ නැහැ. නැත්තම් අපේ ගෙදරට එන්නේ නැහැ බණ අහන්න. ඒ ගෙදරට ආයේ එන්නේ නැහැ. ඇයි? එන්න කියලා ආවේ නැහැ. ඒ හින්දා ආවා. ඉන්න කිව්වට හිටියා. නැත්තම් තරහ වෙනවා. ඉන්න කිව්වට ඉන්නවා. හරි ඉන්නවා. දැන් ඉන්නවා නම් මොකද වෙන්නේ? අහන්නත් වෙනවනේ. අහන්නත් වෙනවා. ඇයි? ඉන්න හින්දා. ඉන්න හින්දා අහගෙනත් ඉන්නවා. මේ එකක්වත් කරේ උවමනාවකට නෙවෙයි. ඒ හින්දා යනකොට හිස් අතින්ම යනවා. සමහරවන හිස් අතින් යන්නේ නැහැ. ගෙදර මල පෙළෙත් උස්සගෙන යන්නේ. හිත හිස්. අතෙන් මල් අත්ත කර කඩන් යනවා. හැබැයි හිත හිස්. හිතට ගත්ත දෙයක් නැහැ. මතකේ නැහැ. මම බුදුහාමුදුරු කියන එහෙම අහලා වැඩක් ඇත්තේ නෑ. බණ විතරක් නෙවෙයි කිසිම දෙයක් එහෙම අහලා වැඩක් ඇත්තේ නෑ. අහන ඕන දෙයක් මතකේ තියෙන්න ඕන. දහාරේත දරන්න ඕන. දරන්න නැත්නම් වැඩක් නෑ. මතක තියාගන්න නැත්නම් වැඩක් නෑ. ඒත් මදි. ඕන කෙනෙක්ට කටපාඩම් කරගෙන ඉන්න පුළුවන් නේ. අහන දෙයක් මතක තියාගෙන ඉන්නත් පුළුවන් නේ. හැබැයි ඔය මතක තියාගත්ත කියලා වැඩක් තියනවද? මතකේ තියෙන හැම දෙයකින්ම ප්‍රයෝජනයක් තියනවද? මතකේ තියෙන හැම දෙයකින්ම ප්‍රයෝජනයක් ඇත්තේ නැහැ. එහෙනම් මතකේ තිබ්බට වැඩකුත් නැහැ. තව එකක් අඩුයි. මොකද්ද? අහලා මතක තියාගත්ත දේ කරන්නේ නැත්නම් වැඩක් තියනවද? අහලත් තියනවා, ඉගෙනගෙනත් තියනවා, මතකෙත් තියනවා, හොඳට දන්නවා. හැබැයි මේ දේ කරන්නේ නැත්නම් ඒත් වැඩක් ඇත්තේ නෑ. බුදුහාමුදුරුවෝ කියනවා චරාත ධම්මේ අහන්න මතක තියාගන්න ඒක ජීවිතයට එකතු කරගන්න. ඒ විදිහට හැදෙන්න. ඒ නැත්තම් බණ අහලා වැඩක් ඇත්තේ නෑ. අන්න එහෙමයි අපි බණ අහන්න ඕනේ. මොකද්ද? අද බණ අහලා මම මොනවා හරි දෙයක් ඉගෙන ගන්නවා. අද බණ අහලා මගේ ජීවිතයට මොනවා හරි දෙයක් මම එකතු කරගන්නවා. අද බණ අහලා මගේ වැරදි මම හදා ගන්නවා. අන්න ඔය ආකල්ප වලින් තමයි බණ අහන්න එන්න ඕන, බණ අහන්න ඕන, බණ අහලා යන්න ඕන. ඒක සම්පූර්ණ වෙන්නේ නැත්තම් අහන්නත් එපා. ඇයි? කාලේ අපරාධි. කාලේ අපරාධි. ওই දේ වෙන්නේ නැත්තම් අහන්න එපා. නිකන් කාලේ අපරාධි. ඒ වෙලාව වෙන වැඩක් කරගන්න. ඒ කරන වැඩේ හරි තියෙයිනේ. නැත්තම් මේකත් නැහැ ඒකත් නැහැ. මේක සම්පූර්ණ කරගෙන අහනවා නම් තමයි වැඩක් තියෙන්නේ Tamanට. හැබැයි බණ අහන එකෙන් අනුන්ට ප්‍රයෝජනයක් නැහැ. Tamanට තමයි ඒක තියෙන්නේ. Taman හැදුනොත් Tamanට මිසක් අනුන්ට නෙවෙයිනේ. Taman හැදුනොත් Tamanට. Taman දැනගත්තොත් Tamanට. Taman දැනගන්නයි ඕන. Taman හැදෙන්නයි ඕන. ඇයි එහෙම කියන්නේ? අපි පුරුදු වෙලා තියෙන්නේ නිතරම S2 පිට සමාජේ දකින්න. S2 අනුන් දකින්න තමයි පුරුදු වෙලා තියෙන්නේ. අරයා කරන්නේ මොනවද? එහා ගෙදර මොනවද වෙන්නේ? මෙහා ගෙදර මොනවද වෙන්නේ? අනුන්ගේ දේවල් තමයි බලන්නේ S2. S2ට තමන්ව පේනවද සම්පූර්ණයෙන්? තමන්ව සම්පූර්ණයෙන් පේන්නේ නෑ. හැබැයි අනුන්ගේ අදකුද හොඳට පේනවා. S2ට. අනුන් බලනවා. කන් දෙකට තමන්ගේ ඇතුළ ඇහෙනවද? නෑ. පිට තියෙන දේවල් හොඳට ඇහෙනවා. නාහයට තමන්ගේ ඇතුලේ තියෙන දේවල් දැනෙනවද? නෑ. එළියේ තියෙන දේවල් හොඳට දැනෙනවා. දිවට ඇතුලේ තියෙන දේවල් දැනෙනවද? නෑ. එළියේ තියෙන කෑම බීම වල රස හොඳට දැනෙනවා.
හැමටත් එහෙමයි. එළියේ තියෙන දේවල් හොඳට දැනෙනවා. තමන්ගේ ඇතුළ දැනෙන්නේ නැහැ. තමන්ව දැනෙන්නේ නැහැ. ඇයි මේ? අපි පුරුදු වෙලා තියෙන්නේ එළිය දකින්න. අනුන් දකින්න. පිටත දකින්න. අනුන්ගේ දේවල් වලට අහුම්කම් දෙන්න. හැබැයි බුදුහාමුදුරුවෝ කියනවා එහෙම වැඩක් ඇත්තේ නැල්ලු. නපරේසං විලෝමානි නපරේසං කතා කතා. අනුන්ගේ දෙයක් දිහා බලන් හිටියට Tamanට ලැබෙන දෙයක් නැල්ලු. එහා ගෙදරට ටීවී එකක් ගෙනාවා කියලා මෙහා ගෙදර අයට බලන්න පුළුවන්ද? මේ ගෙදර ඉඳලා බලන්න පුළුවන්ද? බෑ, යන්න ඕන බලන්න. එහෙම බෑ. Taman කළොත් Tamanට, අනුන් කළොත් අනුන්ට. එහෙනම් S දෙකෙන් Taman දිහා බැලුවොත් Tamanට තියෙයි, අනුන් දිහා බැලුවොත් හැමදාම අනුන් දිහා බල බලාම ඉන්න වෙයි. අපි පුරුදු වෙන්න ඕන දේ තමයි Taman දකින්න. හැමෝටම මේක කරන්න බෑ. හැමෝටම මේක කරන්න බෑ. තමන්ව දකින තාක්කල් දුකෙන් මිදෙන්නත් බෑ. දුක් විඳින්න වෙනවා. තමන් දකින තාක්කල් දුක් විඳිනවා. පිටත දකින තාක්කල් දුකේම ඉන්නවා. තමන් දකින තාක්කල් දුක් විඳින්න ඕන. තමන් දැකපු දවසට දුක ඉවරයි. අපි සැප හොයන්නේ එළියෙන්නේ. එළියෙන් හොයන්නේ. අර මං කිව්වේ ඇස් දෙකෙන් තමයි සැප හොයන්නේ. කන් දෙකෙන් තමයි සැප හොයන්නේ. දිවෙන් නාසයෙන් හමෙන් තමයි සැප හොයන්නේ. ඒනට තමන්ගෙන් සැප හෙව්වද? තමන්ගෙන් සතුට හෙව්වද? නැහැ. අනුන්ගෙන් පිටින් සතුටක් හොයනවා. ඒ ලැබෙන සතුට තප්පරයයි 2යි 3යි දවසයි. ඊළඟ තප්පරේ ඉඳලා විඳවනවා. ඇයි එහෙම වුනේ? එළියෙන් දැකපු හින්දා. ඇතුලෙන් සතුට දැක්කනම් ඒ සතුට කවදාකවත් නැති වෙන්නේ නැහැ. ඇයි? එළිය දකින්න දේ වෙනස් වෙනවා. තමන්ගේ ඇතුල වෙනස් වෙන්නේ නැහැ. කියන්නේ මනස වෙනස් වෙන්නේ නැහැ. ශරීරය වෙනස් වෙනවා, මනස වෙනස් වෙන්නේ නැහැ. එළියේ තියෙන හැම දෙයක්ම වෙනස් වෙනවා. වෙනස් වෙන ගානට මොකද වෙන්නේ? දුක් විඳින්න වෙනවා. අපිට වෙලා තියෙන ඕක නෙවෙයිද? ඕකම කෙනෙක් ලෙඩ වෙනකොට අපිට දුකයි. කෙනෙක් මැරෙනකොට අපිට දුකයි. කෙනෙක් තරහ වෙනකොට දුකයි. කෙනෙක් බනිනකොට දුකයි. කෙනෙක් ගහනකොට දුකයි. ඕපාදූප කියනකොට දුකයි. මේවනේ ප්‍රශ්න නේද අපිට තියෙන? මේ අනුන් නිසා නේද මේ ප්‍රශ්න ඔක්කොම ඇති කරගත්තේ? Taman නිසා ඔය ප්‍රශ්න ආවේ නැහනේ. මේ අනුන්ගින්ද මේ ඔක්කොම ප්‍රශ්න. කවුරු හරි කෙනෙක් කියපු වචන ටිකක් අහගෙන ඉඳලා ඔන්න තරහ වෙලා දුක් විඳිනවා. අනුන්නේ කිව්වේ? Taman කියපු වචනයක් නෙවෙයි. කවුරු හරි කෙනෙක් කරපු දෙයක් දිහා බලන් ඉඳලා දුක් විඳිනවා. මේ ඔක්කොම පිටින් දුක් විඳින්නේ. කොහෙදෝ යන ප්‍රශ්නයක් Tamanගේ කරගෙන විඳ වෙනවා. විඳිනවනේ විඳ වෙනවා. හැබැයි ජීවිතයක් කියන එකක් තියෙන්නේ විඳවන්න නෙවෙයි. එහෙනම් විඳින්න. අපි විඳිනවද? විඳිනවද විඳවනවද? විඳිනව තප්පරයක් විඳවනව අවුරුද්දක්. තප්පරයක් විඳුත් අවුරුද්දක් විඳවනවා. මේකේ අනිත් පැත්ත තමයි වෙන්න ඕනේදී. අවුරුද්දක් විඳලා තප්පරයක් විඳවුවට කමක් නැහැ. හැබැයි අපි තප්පරයක් විඳිනවා අවුරුද්දක් විඳ වෙනවා. ඔකයි ඇත්ත. මේ හොඳට හිතන්න ඕන දේවල්. මේ කිව්වට තේරෙන්නේ නැහැ. හොඳට හිතන්න ඕන. හිතන්න තමයි ඔක තේරෙන්නේ. ඕක තේරුම් ගන්න තාක්කල් මේ උපාසකම්මලා කියන අජරාමර නිවන් සුව ඕකන ලැබෙන්නේ නැහැ. ඔක තේරුම් ගන්න තාක්කල් ලැබෙන්නේ නැහැ. ඇයි? බුදුහාමුදුරුවෝ කිව්වේ තමන් දකින්න කියලා. අපි තමන් දකින්න නැති තාක්කල් නිවනක් හම්බ වෙන්නේ නැහැ. කොච්චර බණ ඇහුවත් නිවන් යන්න බෑ. තමන් දකින්නකම්.
තමන්ගේ මනස දකින්නකම් නිවන් යන්න බෑ. ඔය මලගේ වලල බෝඩ් ගහනවා නේද? නිවන් සුව ලැබේවා කියලා බෝඩ් එක ගහනවා. ඔය බෝඩ් එක ගහුවොත් නිවන් යනවද? එහෙම නිවන් යන්න බෑ. ප්‍රාර්ථනා කරලා නිවන් යන්න බෑ. තව කෙනෙක් කිව්වට නිවන් යන්න බෑ. නිවන කියන්නේ යන තැනක් නෙවෙයි. නිවනට යන්න කාටවත් බෑ. නිවනට යන්න බෑ. ඇයි යන්න බැරි? නිවන කියන්නේ තේරුම් ගන්න තියෙන දෙයක්. ඒ හැර යන්න තියෙන දෙයක් නෙවෙයි. අපි යන්න හදනවා. කොහෙද යන්න හදන්නේ? අර කියන්නේ යන්නේ කොහෙද කියලා ඇහුවොත් කියනවා මල්ලේ පොල් කියලා. අන්නේ වගේ තමයි අපිට වෙලා තියෙන්නේ. අපි කොහෙදෝ තියෙන නිවනකට යන්න හදනවා. හැබැයි නිවන කියලා එකක් යන්න නැහැ. ඒක තේරුම් ගන්න තියෙන දෙයක්. මේක හොඳට අපි තේරුම් ගන්න ඕනේ. දැනගන්න ඕනේ. මේක අවබෝධ කරගන්න ඕනේ. ඒ තාක්කල් අපිට මේ වගේ ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ. අපි පුරුදු වෙලා තියෙන්නෙම වැරදි දේවල් කර කර ඒ තුලින් නිවැරදි දේ හොයන්න. වැරදි දේ කර කර තමයි නිවැරදි දේ හොයන්නේ. වැරද්ද අතහැරලා නිවැරදි හොයන්නේ නැහැ. ඇයි එහෙම කියන්නේ? බුදුදහම තියෙන්නේ වැඳ වැඳ ඉන්න නෙවෙයි, පාවිච්චි කරන්න. අපි පාවිච්චි කරන්නේ නැහැ, වැඳ වැඳ ඉන්නවා. ඔකයි ඇත්ත. ඔය වඳින තාක්කල් බෑ නිවන් දකින්න. තේරුම් ගන්න බෑ. ප්‍රායෝගිකව දකින්න. තේරුම් ගන්න. මේ තේරුම් ගන්න දවසට තමයි අපේ තියෙන ප්‍රශ්න ඔක්කොම නැති වෙලා යන්නේ. තේරුම් ගන්න තාක්කල් අපි බොරුවට රැවටිලා එමක් පස්සේ දුවනවා. එමක් පස්සේ දුවනවා. ඒකනේ සීල් ගන්නවා, භාවනා කරනවා, පැය 24ෙම බණ අහනවා, පන්සල් යනවා, හැමදාම බුදුන් වඳිනවා, හැමදාම පන්සිල් ගන්නවා, අට සීල් ගන්නවා, සමහරු දස සීල් ගන්නවා. ඔය මොනවා කරත් කවුද නිවන් ගියේ? ඔය කරන්න දේවල් කරපු අය නිවන් ගිහින් තියනවද? නෑ. ඇයි නිවන් ගියේ නැත්තේ? යන්න බැරි හින්දාද? නෑ. මේ කිසිම දෙයක් තේරුම් අරගෙන කවුරුවත්ම කළේ නැති හින්දා. තේරුම් අරගෙන කවුරුවත්ම කළේ නැති හින්දා. ඇයි මම මේ මෙහෙම කියන්නේ? ඒකට හේතුව තමයි අපිට ලැබිලා තියෙන ඊටාම සුළු කාලයක්. අපි හිතන ලොකු කාලයක් අපිට තියෙනවා කියලා. ජීවත් වෙන්න ලොකු කාලයක් තියෙනවා කියලා අපි හිතනවා. හැබැයි ඇත්තටම ලොකු කාලයක් අපිට ජීවත් වෙන්න නැහැ. කාලය යනම දැනෙන්නෙත් නැහැ. ඊතර ඉක්මනට කාලය යනවා. ගියපු අතීතය අපිට වෙනස් කරන්නත් බෑ. එන්න තියෙන අනාගතේ බලෙන් ගන්නත් බෑ. අපිට තියෙන මේ වෙලාව විතරයි. ඕන දෙයකට මෙච්චරයි තියෙන්නේ. මේ තප්පරේ විතරයි. ඕනම දෙයකට. මේ කියන දේවල් ටිකක් අමාරු ඇති. තේරුම් ගන්න බලන්නකො පුළුවන්ද කියලා. මේ කියන දේවල් තේරුම් ගන්න උත්සාහ කරන්න අමාරුයි. ඒ කියන්නේ ධර්මයේ ගැඹුරුයි කිව්වේ. ගැඹුරුයි. හැබැයි තේරුම් ගන්න කෙනා ගොඩ යනවා. හිතන්න චුට්ටක් මේ කියන ඒවා. ගියපු අතීතය අපිට වෙනස් කරන්න බෑ. කාටවත් බෑ. කොච්චර උත්සාහ කළත් ගෙවිච්ච අතීතය වෙනස් කරන්න බෑ. හැබැයි අපි අතීතය අරගෙන මේ වෙලාව නැති කරනවා. අතීතය ගැන හිත හිතා පසුතැවි දුක් විඳ විඳ මේ මොහොත නැති කර ගන්නවා. මේ මොහොත නැති වෙනවා කියන්නේ ඊළඟ තප්පරයේදී මේ මොහොතත් අතීතයට යනවා. ඒ තප්පරය ගැන ඊළඟ තප්පරේ දුක් විඳින්න සිද්ධ වෙනවා. ඇයි? ඒකත් අතීතේ වුණා. අපි අතීත ගැන හිතන හැම තප්පරයක්ම ප්‍රයෝජනයක් නැති වෙලාවක්. අපිට වැඩක් ඇත්තේ නෑ මේ තප්පරෙන්. ඒක නිකන් අතීතෙට ගිහිල්ලා ඉවරයි. ආයෙ වැඩක් ඇත්තේ නෑ. බුදුහාමුදුරු කියනවා අතීතං නානුසෝචන්ති. අතීතය ගැන හිත හිතා පසුතැවෙන්න එපා. වැඩක් නැහැ. ලැබෙන දෙයක් නැහැ.
ලැබෙන්න දෙයක්වත් නැහැ. අතීත ගැන හිතා පසුතැවුනොත් එකම දේ කාලේනාස්ති වීම පමණයි. ඒ විතරක් නෙවෙයි අනාගතේ අපි අවුරුදු 10 20ට සිහිනමවනවා. අවුරුදු 10 20 30 40 සිහිනමවනවා. හැබැයි ඊළඟ තප්පරේ විශ්වාසයිද ස්ථිරවම ලැබෙනවා කියලා කාටද කියන්න පුළුවන්? ඊළඟ තප්පරේ කාටද කියන්න පුළුවන්? මම හෙට අනිවාර්යයෙන්ම ජීවත් වෙනවා කියලා. පුළුවන්ද කියන්න? ස්ථිරව කියන්න පුළුවන්ද? ඒ කියයි. හැබැයි කියන කෙනා ස්ථිර වෙන්නේ නැහැ. එහෙම කියපු අය ගොඩාක් අය නැති වෙලා තියෙනවා. තව අවුරුදු 10ක් මට වැඩ කරන්න තියෙනවා කියලා සමහරු කියනවා. අවුරුදු 10ක් තියා එක දවසක්වත් සමහරලාට ඉන්නේ නැහැ. ඉන්න ලැබෙන්නේ නැහැ. බලෙන් අනාගතේ ගන්න බෑ. සල්ලි වලට අනාගතේ ගන්න බෑ. ආයුෂ ගන්න බෑ. අපි තේරුම් ගන්න ඕන ඕක මොකද්ද? අනාගතය විශ්වාස නැහැ. අතීතය වෙනස් කරන්න බෑ. එහෙනම් ආපු නැති අනාගතයක් ගැන හිතා දුක් විඳලා වැඩකුත් නැහැ. ගියපු අතීතයක් ගැන හිතා දුක් විඳලා ඇති වැඩකුත් මේ දෙකෙන්ම සිද්ධ වෙන්නේ එකම දෙයයි. මොකද්ද? වර්තමානය නැති වෙනවා. ඒක නම් වෙනවා. වර්තමානය නැති වෙලා යනවා. බුදුහාමුදුරු කියන්නේ එකයි. අපිට තියෙන්නේ තාම සුළු කාලයක් මේ තප්පරේ විතරයි. අපි තව විදිහකට බලමුකෝ. හිතන්න මෙහෙම. කෙනෙක් ලෝකේ ජීවත් වෙන අවුරුදු 100ක්. කවුරු හරි කෙනෙක් අවුරුදු 100ක් ජීවත් වෙනවා. ඇත්තටම එයා අවුරුදු 100ක් ජීවත් වුණාද? ඇත්තටම එයා අවුරුදු 100ක් ජීවත් වෙනවද? නැහැ. ඇයි එහෙම කියන්නේ? 100න් 50ක් නිදිනවා. අවුරුදු 100න් අවුරුදු 50ක්ම නිදිනවා. හොඳට හිතන්න. අවුරුදු 50ක් නිදිනවා. භාගයක් නිදි. ඉතුරු කීයද? 50යි. අවුරුදු 10 වගේ අවුරුදු 1 ඉඳලා අවුරුදු 10 දක්වා කාලේ අවබෝධයක් නැහැ. තේරුමක් නැහැ. ළමා කාලේ. අයින් කරන්න අවුරුදු 10ක්. ඉතුරු 40යි. ඔය 40න් භාගයක් රැකියා කරන්න ඕනේ. රැකියා කරන්න ඕනේ. සල්ලි හොයන්න ඕනේ. ගෙවල් හදන්න ඕනේ. භාගයක් හම්බ කරන්න ඕනේ. අපේ ජීවිත කාලෙන් අවුරුදු 20ක් විතර හම්බ කරන්න ඕනේ. අවුරුදු 30ක කෙනෙක් නම් 50 60 වෙනකන් හම්බ කරනවනේ. අවුරුදු 20ක් භාගයක් හම්බ කරනවා. ඉතුරු 20යි. ඔය 20න් භාගයක් යුතුයකම් කරන්න ඕනේ. නෑදෑ ගෙවල් වල යන්න ඕනි. ගමන් බිමන් යන්න ඕනි. යුතුයකම් කරන්න ඕනේ. භාගයක්. ඉතුරු කීයද? 10යි. ඔය 10න් භාගයක් ලෙඩ වුණාම සමහර ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. ලෙඩ වුණාම ඒ උණ හැදෙනවා. වෙන වෙන ලෙඩ හැදෙනවා. ඒවට බෙහෙත් කර කර ඉන්න එපා. ඉතුරු 5යි. ඔය 5 ජීවත් වෙයි කියලා හිතනවද? අයි ඕපාදූප කතා කරන්න තියෙනවා. නේද? ඕපාදූප කතා කරන්න තියෙනවා. ඔය ටෙලි පෙරහැරවල බලන්න තියෙනවා. දවසට පැය දෙකමාරක් විතර බලනවනේ. ඒවා බලන්න තියෙනවා. චිත්‍රපටි බලන්න, ෆිල්ම් බලන්න තියෙනවා. ඔය කිනුත් භාගයක් විතර ගියාට පස්සේ ඉතුරු 2යි. ඔය දෙකවත් ජීවත් වෙයිද? ඔය මම කිව්වේ ප්‍රධාන වැඩ විතරයි කරන. තව කොච්චර වැඩ තියෙනවද කරන්න? අපිට. ඔය ප්‍රධාන වැඩ ටික තව කොච්චර වැඩ තියෙනවද කරන්න? ඒවා කරන්නත් අවුරුදු 2ක් වගේ ගියාට පස්සේ ඉතිරියක් තියෙනවා. එහෙනම් ජීවත් වෙලා තියෙනවද? 100ක් හිටපු කෙනා
ජීවත් වෙලා තියෙනවා දවසක් විතර. දවසක් විතර ජීවත් වෙලා තියෙනවා. අනිත් හැම වෙලාවෙම කියන්නේ අවුරුදු 99ක් ඒකිනුත් තව දවස් 360ක් විතර ජීවත් වෙන්න හදලා තියෙනවා. අවුරුදු 100න් 99මාරක්ම ජීවත් වෙන්න හදලා තියෙනවා. ජීවත් වෙලා නැහැ. දවස් දෙකක් තුනක් ජීවත් වෙලා ඇති. ජීවත් වෙනවා කියන්නේ සතුටින් ඉන්න එකනේ. ඔය මොන දේ වුණත් කරන්නේ සතුටු වෙන්නනේ, සතුටින් ඉන්නනේ. ඒ සතුට ලබන්නේ දවසට කොච්චර වෙලාවක්ද කියලා හිතන දවසට තප්පරයයිද 2යිද 3යිද ඒ සුළු කාලේ තමයි එකතු කරගන්න ඕනේ. දවසට පොඩි වෙලාවක් තමයි සතුටින් ඉන්නේ. අනිත් හැම වෙලාවෙම මොනවා හරි දෙයක් කරන්න ඕනේ. වැඩ මොනවා හරි වැඩ කරන වැඩේ බැන බැන කරන්න. ඒක සතුටින් කරන අය නෑනේ. රැකියාව කරන්න බැන බැන. ගමනක් බිමනක් යන්නේ බැන බැන. මේ පාර යන මිනිස්සුන්ට බයින්න ඕනි, වාහන වලට බයින්න ඕනි. කෑ ගහන මිනිස්සුන්ට බයින්න ඕනි, දේශපාලඥයන්ට බයින්න ඕනි. පාර යනකොට ඒකත් යන්නේ බැන බැන කාට හරි. සතුටින් නෙවෙයි. ඒකත් බැන බැන යනවා. රේඩියෝ එකක් දැම්මත් ඔන්න බැන බැන ඉන්නවා. මොනවද කියනවා කියලා. ටීවී එක දැම්මත් ඒත් බැන බැන ඉන්නවා. සතුටින් ඉන්නේ තාම පොඩි කාලයක් විතරයි. එහෙනම් අපේ ආයුෂ ඇත්තටම ලොකුයිද පොඩිද? මේ 100ක් හිටපු මිනිස්සයාගේ ආයුෂ ලොකුයිද පොඩිද? ඉතින් දවස් 5යි නම් ජීවත් වෙලා තින්නේ දවස් 5යි යාගේ ආයුෂ. 100ක් කියලා අපි කිව්වට එයා ජීවත් වෙලා දිනව දවස් 5යිනේ. එහෙනම් යාගේ ආයුෂ කීයද? දවස් 5යි. 100ක් නෙමෙයි දවස් 5යි. අවුරුදු 100ෙම යා ජීවත් වෙලා දින අවුරුදු දවස් 5යි. එහෙනම් ඇත්තටම මේක ජීවිතයක්ද? ඇයි එහෙම නොවුනේ? ඇත්තටම අපිට ජීවත් වෙන්න බැරිද? පුළුවන්. හැබැයි අපි ජීවත් වෙන්නේ නැහැ. කරන දේ කල්පනාවෙන් සිහියෙන් කරනවා නම් ඒක තමයි ජීවත් වෙනවා කියන්නේ. අපි එහෙම නැහැ. මම අර කලින් කිව්වේ කරන හැමදේම කාට හරි බැන බැන එක්ක ඕපාදූපයක් හොය අනුන්ගේ දුකද හොය එහෙමයි හැම වැඩක්ම අපි කරන්නේ. ඒ ගැන අවධානයෙන් කැමැත්තෙන් සතුටින් මේ දේවල් කරන්න අපි පුරුදු වෙලා නැහැ. ඒක අපි පුරුදු වෙලා නැහැ. එහෙනම් පුරුදු වුණොත් තමයි මේ ජීවත් වෙනවා කියන්නේ. පුරුදු වෙන තාක් කල් ජීවත් වෙන්න බෑ. ලෝකේ ප්‍රසිද්ධ සමාගමක් තියෙනවා. අදටත් තියෙනවා. Apple company. ඇමරිකාවේ. ප්‍රසිද්ධ කම්පැනියක් තියෙනවා. ඒ කම්පැනි හදපු මිනිස්සයා මැරෙන්න සතියකට කලින් ප්‍රකාශයක් කරනවා. කතාවක් කරනවා. මාධ්‍යයේ තියෙනවා. ඉන්ටර්නෙට් එකේ තියෙන ඕන තරම් කියවලා බලන්න පුළුවන්, අහලා බලන්න. එයා ප්‍රකාශයක් කරනවා. මොකක්ද එයා කරන ප්‍රකාශය? අහලා බලන්න සම්පූර්ණ මම චුට්ටයි කියන්නේ. මේක ප්‍රධාන කරුණු ටික විතරයි මම කියන්නේ. එයා කියනවා එයාට ලේ පිළිකාවක් ලෝක ප්‍රසිද්ධ සමාගමක ලොක්කෙක් මැරෙන්න ලං වෙලා සතියකට කලින් එයා කියනවා මට ලේ පිළිකාවක් තියෙනවා. මට සල්ලි තියෙනවා රටවල් උනත් ගන්න තරම්. සමහර රටවල් වලට සල්ලි දීලා මට රටම ගන්න පුළුවන්. ඒ තරම් මට සල්ලි තියෙනවා. ඕන සමාගමක් සල්ලි දීලා මට ගන්න පුළුවන්. ඕන කම්පැනියක් ගන්න පුළුවන්. ඒ තරම් මට සල්ලි තියෙනවා. කෝටි ගාණක් සල්ලි තියෙනවා. මම හම්බ කරා. හොඳට හම්බ කරා. මගේ පොත්වල ඕන තරම් සල්ලි තියෙනවා. අවුරුදු 1000ක් විතර යාට ජීවත් වෙත හැකි ආයෙ හම්බ කරන්නේ නැතුව ඒ තරම් සල්ලි තියෙනවා. එයා කියනවා හැබැයි අද වෙනකම් මම හම්බ කරා අද වෙනකම් මම ජීවත් වුණේ නැහැ කියලා. අද වෙනකම් හම්බ කරා අද වෙනකම් ජීවත් වුණේ නැහැ. එයා කියනවා ඒක ලෙල්ලීමක් කරනවා වෛද්‍යවරුන්ගේ මට තව මාස 3ක් ජීවත් වෙන්න හදලා දෙන්න. මාස 3ක් වැඩි ඕනේ මාස 3ක් මට ජීවත් වෙන්න ඕනි. ලේපිලිකාවක් තියෙන්නේ වෛද්‍යවරු කියන ඔයාට ආයුෂ නැහැ කියලා. හැබැයි එයා කියනවා මට මාස 3ක් ජීවත් වෙන්න ඕනි. ඇයි? හම්බ කරපු සල්ලි වලින්
ජීවත් වෙන්න ඕනේ. අද වෙනකන් හම්බ කරා විතරයි ජීවත් උනේ නැහැ. මට මාස 3ක්වත් ජීවත් වෙන්න ඕනේ කියලා කියනවා. ඉල්ලීමක් කරනවා. ඉල්ලීමක් කරා, කතාවක් කරා. හැබැයි කොච්චර කාලයක් හිටියද? දවස් 7ක් යනකොට මැරුණා. ඒ දවස් 7 හිතනවද සතුටින් ඉන්නේ නැති කියලා? ලේපිලිකාවක් තිබ්බ මිනිස්සේ. ඒ 7ත් විඳවලයි මැරුණේ. එකක් මානසිකව විඳෙව්වා. ඇයි ජීවත් වෙලා නැහැ කියලා පසුතැවුණා. හම්බ කරා විතරයි ජීවත් උනේ නැහැ කියලා පසුතැවුණා. අන්තිම දවස් ටිකේ. ඇඟේ ලෙඩක් ලේපිලිකාවක් ආය ජීවත් වෙන්න කාලයක් නැහැ. ඒ ගැන හිතා එහෙන් විඳෙව්වා. මානසිකව විඳෙව්වා, කායිකවත් විඳෙව්වා අන්තිම දවස් ටිකේ. අපිටත් ඕක තමයි වෙන්නේ හරියට හිටියේ නැත්තම්. ඒකයි මං කිව්වා අතීතය ගැන හිතන්න යන්න එපා. ඕනෑවට වඩා අනාගතය ගැන හිතන්න යන්න එපා. අද කරන්න තියෙන දේ අද කරන්න. බුදුහාමුදුරු කියනවා අජ්ජේව කිච්ඡං ආතප්පං කෝජඤ්ඤා මරණංසුවේ. අද කරන්න තියෙන දේ අද කරන්න. ඇයි කාටද කියන්න පුළුවන් හෙට මැරෙන්නේ නැහැ කියලා? කාටද කියන්න පුළුවන්? මැරෙන තැන, මැරෙන හේතුව, මැරෙන වේලාව, මැරෙන දිනය මේ කිසි දෙයක් කාටවත් කියන්න පුළුවන් කමක් නැහැ. ස්ථිරව කියන්න බෑ. අවුරුදු 5ක් ඉන්නවා කියන කෙනා දවස් 5න් මැරෙන්න පුළුවන්. පැය 10ක් ඉන්නවා කියන කෙනා පැයෙන් මැරෙන්න පුළුවන්. මෙහි මැරෙනවා කියන කෙනා කොළඹ මැරෙන්න පුළුවන්. මැරෙන තැන, මැරෙන වේලාව, මැරෙන දිනය, මැරෙන හේතුව කාටවත් කියන්න බෑ. ඒක තීරණය වෙන්නේ ඒ වෙලාවට. ඒ නිසා ඕනෑමට වඩා බලාපොරොත්තු තියාගෙන විඳව ඉන්න වෙනුවට ඉන්න වෙලාවේ සතුටින් ඉන්න බලන්න. කරන දේ සතුටින් කරන්න බලන්න. තමන් කරන රැකියාව සතුටින් කරන්න. තමන් කරන කතාව සතුටින් කරන්න. තමන්ගේ ගෙදර සතුටින් ඉන්න. ප්‍රශ්න ඕන කෙනෙක් අතේ වැරදි තියෙනවා. ඒක තේරුම් අරන් ඉන්න. වැරදි ඕන කෙනෙක් කරනවා. තේරුම් අරගෙන සතුටින් ඉන්න. කරදරයක් කියලා දකින්න නැතුව සතුටින් කතා කරන්න, සතුටින් ගමන් බිමන් යන්න, සතුටින් වැඩ කරන්න පුරුදු වෙන්න. ඇයි ආයෙ සතුටු වෙන්න වෙලාවක් ලැබෙන්නේ නැහැ. ඒ හින්දා ඕක ඕන කෙනෙක්ට පොදුයි. අපිට වුණත්, දෙවියෙක්ට වුණත්, හතෙකුට වුණත්, ගහවැලට වුණත් ඕක පොදුයි. ඕන කෙනෙක්ට පොදුයි. මොකද්ද? විනාශය. විනාශය ඕන කෙනෙක්ට පොදුයි. පරිසරය දිහා බැලුවොත් අපිට ඔක තේරුම් ගන්න පුළුවන්. අන්න අනුන්ගෙන් දකින්න ඕන දේ අපි දකින්නේ නැහනේ. අනුන්ගෙන් දකින්න ඕන අන්න ඒක. මොකද්ද? විනාශ වෙනවා කියන එක. අපි ඒක දකින්න නැතුව අනිත් ඔක්කොම දකිනවා. අදකුදද ප්‍රශ්නද ඔක්කොම දකිනවා. දකින්න ඕන දේ අනුන්ගෙන් දකින්නේ නැහැ. දකින්න ඕන දේ දකින්නේ නැහැ. අපි සියල්ල වැරදිවටයි පාවිච්චි කරන්නේ. හරියට එකක්වත් පාවිච්චි කරන්නේ නැහැ. මම මුලින්ම කිව්වේ ඒකයි. අපි වැරදියට වැඩ කරන්න කියලා. ඔය වැරදියට පාවිච්චි කරන තාක්කල් අපිට මිදීමක් ඇත්තේ නැහැ. අපිට මිදීමක් නැහැ. භාවනා කරනවා කියලා රැවටිලා භාවනා කරනවා. හරියට භාවනා කරන කෙනෙක් නැහැ. සිල් රකින්නවා කියලා ලෝකෙට පේන සිල් රකින්නවා. හරියට සිල් රකින්න කෙනෙක් නැහැ. බුදුන් වඳිනවා කියලා සමාජ අපේ සම්ප්‍රදායට වඳිනවා. ඇත්තට බුදුන් වඳින කෙනෙක් නැහැ. බණ අහනවා කියලා අහගෙන ඉන්නවා. අහන කෙනෙක් නැහැ. මේ ඔක්කොම වැරදියට කරනවා. ජීවත් වෙනවා කියලා ජීවත් වෙන කෙනෙක් නැහැ. මේ ඔක්කොම වැරදියට කරන්නේ. ඇයි මං එහෙම කියන්නේ? ඒතර අපි කරන ඔක්කොම වැරදිද? සිල් රකින්න එක වැරදිද? භාවනා කරන එක වැරදිද? බුදුන් වඳින එක වැරදිද? කරන විදිහ වැරදි. හැබැයි ඒක වැරදි නෑ. ඒ කිව්වේ බුදුදහම තියෙන්නේ පාවිච්චි කරන්න. මම කලිනුත් කිව්වා. බැඳ බෙදී ඉන්නේ නෙවෙයි.
පාවිච්චි කරන්න. අපි පාවිච්චි කරන්නේ නැහැ වැඳ ඉන්නවා. උදාහරණයක් කියන්නම්කෝ. ධර්මය වඳින්න තියෙනවා ගාතාවක් පාඨයක් තියෙනවා. පාලියෙන්. මොකද්ද? ස්වාක්ඛාතු භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති කියලා දන ගහලා දෝත් මුදුන් දීලා මල් තියලා පහන් තියලා අනුන් කුරු ගහලා තව ඕනනම් ගිලම්පස මොනවාරි ටිකකුත් තියලා මේ සාදු කියලා වඳිනවනේ දොක කියලා. බුදුහාමුදුරුවෝ කිව්වේ වඳින්නද? ඕකේ මොනවද තියෙන්නේ කියලා දන්නවද රොමතරම? අඩුම තරමේ තේරුම දන්නවද? ඔය දන ගහලා වැන්දට ඇයි බුදුහාමුදුරුවෝ කිව්වේ කියලා දන්නේ නැත්නම් ඇයි වඳින්නේ? ඕක තියෙන්නේ වඳින්න නෙවෙයි. බුදුහාමුදුරුවෝ ඕක කිව්වේ වඳින්න නෙවෙයි. අපි වඳිනවා. නිවන් දකින්න ඕනි නම් නිවන් දකින විදිය තමයි ඕකේ තියෙන්නේ. අපි වඳිනවා මිසක් ඒකෙන් නිවන් යන්න හැදුවේ නෑනේ. නේද? ඒක වඳිනවා විතරනේ. වැඳලා නිවන් යන්න හදනවා. හැබැයි ඒක තේරුම් ගන්න නිවන් යන්න හැදුවේ නෑනේ කවුරු. අදත් වඳිනවා, හෙටත් වඳිනවා, අනිද්දාත් ඕකට වඳිනවා. වඳින තාක්කල් දුක් විඳිනවා. ස්වාක්ඛාතෝ කියලා. බලන්න මේ තේරුම් ටික. ස්වාක්ඛාතෝ බුදුහාමුදුරුවෝ කියනවා මම හරියට කියලා තියනවලු. බොරු නොකිය මම හරියට කියලා තියනවා. ඉතින් ඕකට වඳින්න ඕනේද? ඔය පදේට වඳින්න ඕනද මම අහන්නේ? මම හරියට කිව්වා කියන එක තමයි ඒකේ තේරුම. වඳින්න තියෙන එකක්ද? හිතන්න චුට්ටක්. වඳින්න තියෙන එකක්ද? තේරුම් ගන්න තියෙන දෙයක්ද? හරියට කිව්වනම් අපි තේරුම් ගන්නයි ඕනේ. මොනවද කිව්වේ කියලා. හැබැයි අපි කියපු දේ තේරුම් ගන්නෙත් නෑ, හොයන්නෙත් නෑ, බලන්නෙත් නෑ. ඔය පදේට වඳිනවා. එහෙම නෙන්නේ ධර්මයේ ගුණයක් කියලා වඳිනව නේද? අද වෙනකන් වැන්දා නේද? හෙටත් වඳිනවා. අනිද්දාත් වඳිනවා. මැරෙන දවසෙත් වඳිනවා ඔකට. වඳින තාක්කල් නිවන ලැබෙන්නේ නැහැ. ඔබ තේරුම් ගන්න ඕනේ. තේරුම් ගන්න ඕනේ. ස්වාක්ඛාතු මොනවද බුදුහාමුදුරුවෝ හරියට කිව්වේ කියලා තේරුම් ගන්න ඕනේ. කියපු දේ දන්නෙත් නැතුව හේ වඳිනවා. මොනවද කිව්වේ? ස්වාක්ඛාතු භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ. බුදුහාමුදුරුවෝ කිව්වලු තමන් තුලින් තමන් දකින්න කියලා. සම්දිට්ඨිකෝ. තමන් තුලින් තමන් දකින්න කිව්වලු. තමන් තුලින් තමන් දකින්න ඕනි කියන එක බුදුහාමුදුරුවෝ කිව්වා අපිට. අපි දකින්න නැතුව ඒකට වඳිනවා. අපි දැක්කේ නෑ. හැබැයි ඒකට වඳිනවා. විකෘති වෙලා තියෙනවා. දහම විකෘති වෙලා තියෙනවා. බුදුහාමුදුරුවෝ කෙනෙක් කියනවා විවටෝ විරෝචති. ඒ කිව්වේ වැහිලා තියෙන තාක්කල් බබලනවද? මණිකක් නෑ. විවෘත වෙන්න ඕන. සමාජේ කරන්නම් වාලේ කරන්න ගියොත් විවෘත වෙනවද? වහනවද? සමාජේ කරන්නම් වාලේ කරන්න ගියොත් එහෙම ඒ තියෙන ඇත්ත වැහෙනවා. තියෙන ඇත්ත වැහෙනවා. සමාජේ කොහෙ ගියත් අපිට වැඩක් නැහැ. අපි අර කරලා බලන්න ඕන මොනවද තියෙන්නේ කියලා. මොනවද තියෙන්නේ කියලා බලන්න ඕනේ. අපිට පෙට්ටියක් ගෙනත් දෙනවා. ඇතුලේ මොනවද කියලා දන්නේ නැතුව දොහොත් මුතුන් දීලා වැඳලා වැඩක් තියනද ඔකට? අදිස්සී බෝම්බයක් තියෙන පුළුවන් ඇතුලේ. නැත්තම් සර්පෙක් ඉන්න පුළුවන් ඇතුලේ. ඕක බලන්න නැතුව ඕක කාමරෙන් තියන වැඳලා වැඩක් තියනද? අරක ඇරලා බලන්න ඕනි. මොනවද තියෙන්නේ කියලා. බුදුබණ තියෙන්නේ නැත්නම් එහෙම පාවිච්චි කරන්න. ඇරලා බලන්න ඕනි. එහෙම නෑ. අර ත්‍රිපිටක පොට්ටිය කබඩ් එකේ තියෙන ඕන තරම්. ඒකටත් හඳුන් කුරක් ගහලා එන්න නම් අමතක කරන්නේ නෑ. පොත් ටික කබඩ් එකේ පුස් කරනවා. ඇරලා බැලුවේ නෑ එක පොතක්. බලලා නෑනේ. කතන්දර පොත් කියවලා තියෙනවා ජාතක කතා. හැබැයි ත්‍රිපිටක පොත කියවලා නැහැනේ. පෙරලලා තියෙනවා නිකමටවත්. එක්කෙනෙක්ව බෞද්ධ කියලා කියන එක්කෙනෙක්ව ත්‍රිපිටකයේ පොත නික පොත් 57ක් තියෙනවා.
නිකමට පෙරලා බලලා තියෙනවා. නෑ. අන්න බුදුහාමුදුරුවෝ වැහිලා තියෙන තාක්කල් ඉවරයි තමයි. විනාශය තමයි. ඇතුලේ මොනවද කියලා දන්නේ නෑ. අපි ධර්මයට අන්න Taman දකින්න ඕනි කියලා කියපු එකටත් අපි වඳිනවා. ඕකට කියනවා වචනයක් මිත්‍යා දෘෂ්ටිය කියලා. මිත්‍යා දෘෂ්ටිය වැරදිවට තේරුම් ගැනීම. මිත්‍යා දෘෂ්ටි කෙනගේ තේරුම තමයි වැරදියට තේරුම් ගැනීම. අනිත් ආගම් මිත්‍යා දෘෂ්ටි කියන එක නෙවෙයි. අපේ මිත්‍යා දෘෂ්ටිය තමයි මුලින්ම නැති කරන්න ඕනේ. සක්කාය දිට්ඨි විචිකිච්ඡන කිව්වේ නේද? මුලින්ම සක්කාය දිට්ඨි Taman තුල තියෙන දෘෂ්ටි අයින් කරගන්න ඕන. මුලින්ම සක්කාය Tamanගේ තියෙන එක. අනුන්ගේ එක නෙවෙයි. අපි අනුන්ගේ මිත්‍යා දෘෂ්ටි නැති කරන්න බලන්නේ. අනිත් ආගම් වල තියෙන මිත්‍යා දෘෂ්ටි නැති කරන්නේ අපි දඟලන්නේ. හැබැයි Tamanගේ මිත්‍යා දෘෂ්ටි අයින් කරගත්තේ නැහැ. ඒකයි බෞද්ධ සමාජයේ පිරිහිලා තියෙන්නේ. බෞද්ධයා තරම් වැරදි කරන වෙන මිනිස්සෙක් නැති තරම්. බෞද්ධයා තරම් වැරදි කරන වෙන මිනිස්සෙක් නැති තරම්. ඇයි එහෙම කියන්නේ? බෞද්ධ කියන ලේබල් එක දාගෙන සත්තු මරන්නේ නැද්ද? සත්තු මරන්නේ නැද්ද? ලේබල් එක බෞද්ධ උප්පැන සාතිකේ. සත්තු මරන්නේ නැද්ද? මරනවා. බෞද්ධ කියන ලේබල් එක දාගෙන හොරකම් කරන්නේ නැද්ද? හොරකම් කරනවා. ඕන තරම් කෝටි ගණන්. හැබැයි බෞද්ධ ලේබල් එක. ඔය දේශපාලඥයොත් එහෙමනේ නේ. ලේබල් එකට බෞද්ධ හැබැයි කෝටි ගණන්නේ මිලියන ගණන් ගන්න. කෝටි ගණන් කියන්නත් බෑ. මිලියන ගණන්. ලේබල් එක බෞද්ධ හොරකම් කරනවා. ලේබල් එක බෞද්ධ අසකන නාසය දිව ශරීරය පිනවන්න දඟලන්නේ නැද්ද? දඟලනවා. කාමයේ වර්ධව හැසිරෙන්නේ නැද්ද? හැසිරෙනවා. බෞද්ධ. ලේබල් එක බෞද්ධ බොරු කියන්නේ නැද්ද? කියනවා. නමට බෞද්ධ සිගරට්, අරක්කු, කුඩු, ගංජා වගේ දේවල් පාවිච්චි කරන්නේ නැද්ද? බෞද්ධ අය පාවිච්චි කරනවා. ඒකයි මම කිව්වේ බෞද්ධයා තරම් වැරදි කරන වෙන මිනිස්සුන් නැති තරම් කියලා. අනිත් මිනිස්සුන්ගේ ආගම් වල ඒවා උගන්වලා නැති හින්දා මේ මිනිස්සු වැරදි කරනවා. එයාලා හරි. ඇයි ඒ ආගම් වල ඒවා උගන්වලා නැහැ. හැබැයි බෞද්ධ අය ඉගෙනගෙන තියෙනවා. වැරදි කියලා දන්නවා. දැන දැනයි ඒක කරන්නේ. එහෙනම් වැඩියෙන්ම වැරද්ද කරන්නේ කවුද? දැන දැන කරන කෙනාද නොදැන කරන කෙනාද? දැන දැන කරන කෙනා. නොදැන කරන කෙනා නොදන්නා කමට කරනවා. දැන දැන කරන කෙනා දැන දැනයි කරන්නේ. බෞද්ධයා තරම් වැරදි කරන වෙන මිනිස්සෙක් නැති තරම් කියලා කියන්නේ ඒක. හැබැයි යා පාවිච්චි කරන බෞද්ධ කියන වචනේවත් එයාට සුදුසු නැහැ. එයාට සුදුසු නැහැ වචන. බෞද්ධ කියන්නේ තේරුම් අරගෙන ජීවත් වෙනවා කියන එක. තේරුම් අරගෙන ජීවත් වෙනවා. බෞද්ධ කෙනෙක්ගේ තේරුම. ඔය මං කිව්ව අපි කරන දෙයක්. ඒක සම්දිට්ඨිකෝ Taman තේරුම් ගන්න ඕනි. Taman තුලින් Taman දකින්න ඕනි. ඇස් දෙකෙන් ලෝකේ නෙවෙයි Taman තුලින් ලෝකේ දකින්න ඕනි. පිටින් නෙවෙයි Taman තුලින් දකින්න ඕන ලෝකේ. සම්දිට්ඨිකෝ අකාලිකෝ මේක තේරුම් ගන්න වෙලාවක් නැහැ. ඕන වෙලාවක තේරුම් ගන්න පුළුවන්. ඕන වෙලාවක තේරුම් ගන්න පුළුවන්. අකාලිකෝ වෙලාවක් කලාවක් නැහැ ඔබට. තේරුම් ගන්න. අකාලිකෝ. ඒහි පස්සිකෝ තේරුම් ගන්න තාක්කල් තව කෙනෙක්ට කියලා දෙන්න බෑ. තේරුම් ගත්තට පස්සේ තව කෙනෙක්ට කියලා දෙන්න පුළුවන්. හැබැයි අපි තේරුම් ගන්න නැතුව අනිත් අයට කියලා දෙන්න හදනවා. ඒ කියලා දෙන්නෙත් මොකද්ද? බොරුවක්. ඒ කියලා දෙන්නේ බොරුවක්. ඒ හින්දානේ ඔය ඔක්කොම වැරදි කරන්නේ. අද වෙනකන් ওই විදිහට වැන්දේ ඒ හින්දානේ. කියලා දීලා තියෙන්නේ වැරදියට. එතන වැරදි. ඇයි නොදැන කියලා දුන්න හින්දා කියලා දුන්න එකත් බොරුවක්. මුලින්ම දැනගන්න ඕනේ. දැනගෙන තමයි තව කෙනෙක්ට හරියට කියන්න ඕනේ. ඒහි පස්සේ. ඕපනයිකෝ ඔය ටික තේරුම් ගත්ත කෙනා කොහෙද ඉන්නේ? අන්න හොයන නිවනට යනවලු. අපි හොයන නිවනට එදාට යනවලු. තේරුම් ගත්ත දවසට. ඉතින් ඕකට බඳින්න තියෙන එකක්ද?
වඳින්න තියෙන එකද? නෑනේ. තේරුම් ගන්න කියලානේ කිව්වේ වඳින්න නෙවෙයිනේ. තේරුම් ගන්න. අපි තේරුම් ගන්න වඳිනවා. අන්න බුදුහාමුදුර අවසානයේ කියන අපිට ගැළපෙන වචනයක් මොකද්ද? පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහිති. මේක තේරුම් ගන්න බුද්ධිමත අනිත් එක මොඩයා කිව්වා. දැන් හිතන්න තමන් කොයි පැත්තේද කියලා. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහිති. විඤ්ඤූ කියන්නේ බුද්ධිමතා කියන එක. බුද්ධිමතා තේරුම් අරගෙන වැඩ කරනවා. අනිත් එක්කනට බුදුහාමුදුරු වචනයක් කියනවා මෝඝ පුරිස මෝඩයා කියලා. බුදුහාමුදුරු මෝඩයා කිව්වේ ඉගෙනගෙන නැති කෙනාට නෙවෙයි. තේරුම් ගන්න නැති කෙනාට. මෝඩයා කියලා. මණිකක් ළඟ තියාගෙන ඒකට පයින් ගහන මිනිස්සයාට බුදුහාමුදුරු කියන්නේ මෝඩයා කියලා. අපි මණික් ළඟ තියන පයින් ගහන ඕන තරම්. පයින් ගහන ඕන තරම්. ඇයි එහෙම කියන්නේ? අපේ රට දුප්පත් රටක් නේද? අපි දුප්පත් නේද? ඇයි දුප්පත් උනේ? දේශපාලඥයෝ ඉන්නද? නෑ. අපි හින්දා. අපි හින්දා. කැලෑ වෙච්ච වතු කොච්චර තියනවද? පුරන් වෙච්ච කුඹුරු කොච්චර තියනවද? වැඩ කරන්න පුළුවන් මිනිස්සු කොච්චර නිකන් ඉන්නවද? රාජ්‍ය සේවයට ගියපු මිනිස්සු කොච්චර නිකන් ඉන්නවද? ওই තැන්වල රැකියා කරන මිනිස්සු කොච්චර කාලේ කනවද? එන වැරදිකාරයා කවුද? අපිම නෙවෙයිද? අපිම තමයි වැරදිකාරයා. අපිමයි වැරදිකාරයෝ. ගෙවල් වල මල් හදන වෙලාවේ මල් ගහකුත් හදලා මිරිස් ගහකුත් හැදුවනම් ඔය මල් හදන වෙලාවේ මල් ගහත් එක්ක කරපිංච ගහ හැදුවනම් මල් හදන වෙලාවේ මලුත් එක්ක මල් හදන්න මලුත් එක්ක එළවලු ගහක් හැදුවනම් කඩෙන් එළවලු ගන්න ඕනේද? කඩෙන් මිරිස් ගේන්න ඕනේද? කඩෙන් කරපිංච ගේන්න ඕනේද? කඩෙන් රම්පේ ගේන්න ඕනේද? මේවට කරන වියදම ඉතිරි වෙන්නේ නැද්ද? ඒ ටික ඉතුරු කරත් ලක්ෂ ගණනක් ඉතුරු කරගන්න බැරිද අවුරුද්දකට? ගණන් හදලා බලන්න අද රැයට ඉන්න ගමන් නිකන් විනාඩි 10ක් 15ක් අරගෙන සතියට මිරිස් වලට කොච්චරක් වියදම් කරනවද කියලා ලියන්න. පොතක් අරගෙන ලියන්න. සතියකට මිරිස් කඩෙන් ගේන්න කොච්චරක් වියදම් කරනවද කියලා ගණන් හදන්න. අද හදන්න. මට නෙවෙයි මේක. හැදුවොත් Tamanට තේරෙයි මොකද්ද මේ කියලා. ඇයි කියන්නේ කියලා. කොලයක් අරන් හදන්න. සතියකට මිරිස් කොච්චර කඩෙන් ගේනවද? මාසෙට කොච්චරද? අවුරුද්දට කොච්චරද? ඒකට වියදම කොච්චරද කියලා ලියලා බලන්න. මිරිස් වලට විතරක්. ඒකලා හදලා බලන්න. ඒකෙන් රුපියල් 200ක් අරගෙන මිරිස් ඇට ටිකක් ගෙනෙල්ලා ගෙදර වත්තේ පැල කරාම ඒ වියදමෙන් රුපියල් 200ක් අරගෙන 20000ක් යනවා මිරිස් වලට අවුරුද්දට. ඒකෙන් 200ක් අරගෙන මිරිස් ගස් ටිකක් ගෙදර හැදුවනම් 30000න් මිරිස් ගෙනාපු මිනිස්සයා මිරිස් හදලා විකුණලා 60000ක් ගන්නවා. ඉතිරි කීයද? 90000යි. මං කිව්ව ලක්ෂයක් ඉතුරු කරන්න පුළුවන් කියලා මිරිස් වලින් විතරක්. ඇයි එහෙම කියන්නේ? හරියට පොහොර දාලා කියන කඩේ පොහොර නෙවෙයි කුණු වලේ පොහොර ටික දාලා මිරිස් ගහක් හැදුවොත් සතියට මිරිස් 250ක් කඩා ගන්න පුළුවන්. එක ගහකින්. අමු මිරිස්. සති දෙකක් කියමුකෝ. සති දෙකකට 250ක් කඩා ගන්න පුළුවන්. එක ගහකින්. ගස් 10ක් තිබ්බොත් කීයද? ගස් 10ක් තිබ්බොත් කීයද? කිලෝ කීයද? 3ක් විතර නේද? 3.5මාරක් වැඩි. උතර බලන්න ගෙදෙට්ට ඕනි සතියේ 200යි. කඩෙන් ගින 200යි 250යි මිරිස් නේද? ග්‍රෑම් 200යි ඕනි. ඉතුරු ටික මොකද කරන්න ඕනේ? විකුණන්න පුළුවන් නේද? ආදායමක් එන්නේ නැද්ද ගෙදෙට්ට? මිරිස් වලින් මම මේ කියන්නේ. කඩෙන් කරපිංච ගේන්න වියදම් කරන මුදල වියදම් කරලා කරපිංච පැලයක් ගෙදර වත්තේ හිටෙව්වනම් මාස දෙකකින් පස්සේ කරපිංච කඩෙන් ගේන්න ඕනේද?
නෑනේ. ඒ වියදම සම්පූර්ණයෙන් අවුරුද්දක වියදම ඉතිරි. මේ ඉස්සල මුලකු ඉඩමක් කියන්නේ නැහැ. පොඩි ඉඩක් ඇති මේකට. අක්කර ගණන් ඕනේ. එක ගහක් නේ හදන්න තියෙන්නේ. ඕක හදාගත්තා. ඒක මිදුලයිනේ. ට්‍රම්පේ පඳුරක් හදාගන්න ලොකු ඉඩක් යනවද? නෑ. ඔය වියදම් කරන වෙලාවේ බොන්චි ඇට ටිකක් ගෙනලා පැල කරා නම් දවසකට එක ඇටයක්. මාසෙට පැලම 30ක් තියෙනවනේ. එහෙම නෙවෙයිද? මාසෙට 30ක් තියෙනවා. එක දවසට එකක්. මාසෙට 30ක්. ඔය වියදම ඉතිරි නැද්ද ගෙදෙට්ට? ඉතුරුයි. බලන්න මේ ඔක්කොම වැරදියට නේද කරන්නේ? අපි ඔක්කොම කඩෙන් ලේසියට ගේනව නේද ගිහිල්ලා? ඒකල අපි කියන දුප්පත්. අන්න රජයෙන් දෙනකම් බලන් ඉන්නවා. රජයට බැන බැන ඉන්නව නෑ. රජේ නෙමෙයි වැඩිකාරයෝ. අපි වැඩිකාරයෝ. ඉඩ කඩන් තියෙනවා නම් කුණු වලේ පොහොර තියෙනවා නම් අතපය තියෙනවා නම් හැකියාව තියෙනවා නම් දවසට විනාඩි 5ක් වියදම් කරන්න පුළුවන් නම් ඇයි දෙනකම් බලන් ඉන්නේ? බැරිද කරන්න? පුළුවන්. පුළුවන් කරන්න. කරලා බලන්න. බැරිද කියලා. පුළුවන්. පුළුවන් කියන සාක්ෂි එක්ක. රටේ ඉන්නවා අංක 1 කෝටිපතියෙක්. කවුද? ධම්මික පෙරේරා කියලා කියනවනේ. අද සල්ලි වැඩි වෙලා ඉන්නේ. ඇයි? එයා ආරම්භ කරේ කොතනින්ද කියලා දන්නවද? බිස්නස් පටන් ගත්තේ අවුරුදු කීයෙන්ද කියලා දන්නවද? චුට්ටක් යාගේ චරිත කතාව කියවලා බලන්න. අවුරුදු 11න් පටන් ගන්න. බිස්නස් වලට ඉගෙන ගන්න කාලේ. ඔය අම්මලා ළමයින්ට කියනවනේ උඹ ඉගෙන ගත්තේ නැත්නම් වෙන කුඹුරු කොටන්න කියලා. හැබැයි එයා පටන් ගෙන තියෙන වට්ටක් හදලා. අද ලංකාවේ කෝටිපතියා. ලංකාවේ අංක 1 කෝටිපතියා. අද පටන් ගන්නේ වට්ටක්ක ගෙඩියකින්. බිස්නස්. අවුරුදු 11. ගෙවල් වල ළමයි අර බේබිලා වගේ හදනවා බෝනික්කෝ වගේ. වල් ගහක් ගලවන්න දන්නේ නැහැ. පොහොර ටිකක් දාගන්න දන්නේ නැහැ. එළවලුවක් හදන්න දන්නේ නැහැ. කතා කරන්න දන්නේ නැහැ. අම්මා තාත්තා දන්නේ නැහැ. ගුරුවරු අඳුනන්නේ නැහැ. පන්සල දැකලා නැහැ ජීවිතේට සමහර ළමයි. ගමනක් බිමනක් ගිහිල්ලා නැහැ. බේබිලා වගේ හදනවා. අන්තිමේට අම්මලා විඳවනවා. අම්මලාට ඕන විභාගේ පාස් කළා සහතිකේ විතරයි. අන්තිමේට ළමයා අසරණ වෙනවා. අනාගතේ අසරණ වෙනවා. ඇයි? කිසිම දෙයක් කරන්න දන්නේ නැහැ. දන්න එකම දේ පොත් කියවන්නයි කටපාඩම් කරන්නයි විතරමයි දන්නේ. ඉතින් ඒකට ගැළපෙන රැකියාවක් හම්බුනේ නැත්නම් ඔන්න යනවා බෝඩ් එකක් උස්සගෙන උද්ඝෝෂණ කරන්න. උපාධියට රැකියාව ඕනි කියලා. එහෙමනේ නේද? උපාධිධාරී ඉන්නවනේ රැකියාව විරහිත උපාධිධාරී සංගමය කියලා ලක්ෂ ගණක් ඉන්නවනේ. උපාධි ගත්තේ දැනුම අරගෙනනේ. දැනුමෙන් දෙයක් කරන්න දන්නේ නැති හින්දානේ ජොබ් එකක් නැත්තේ යාලට. ඒක නෙවෙයි දැත්ත. ඉගෙන ගත්තේ නැති මිනිස්සු ඒ රැකියාව හදලා තියෙන්නේ. එයාලා යටතේ ඉන්නවා වැඩ කරන මිනිස්සු. උපාධිත් නැහැ, සහතිකත් නැහැ. හැබැයි යාලා කෝටිපතියෝ. එහෙමයි ඉන්නවා. අම්මලා පුරුදු කරන්න ළමයින්ට පොඩි කාලේ ඉඳලා වල් ගහ ගලවන්න උගන්වන්න. ඉදල කොස්ස පාවිච්චි කරන්න උගන්වන්න. ගෑනු ළමයින්ට උයන්ට උගන්වන්න. බෑ අද කාලේ ළමයින්ට මිරිස් ටිකක් දාගන්න බෑ හොද්දකට. රයිස් කුකර් එක නැත්තම් උයන්න බෑ ළමයින්ට. රයිස් කුකර් එක ඕනිමයි. ගෑස් නැත්නම් කාලා ඉවරයි. ගෙවල් වල එහෙම නෙවෙයිද? අද මං අහන්නේ. එදා එහෙම නැහැනේ ආච්චිලා දන්නවනේ. එදා එහෙම නැහැනේ. ඇයි? මේවා ළමයින්ට කියලා දීලා නැහැ. එකම දේ අම්මලා තාත්තලා කියන්නේ ඉගෙන ගනින්න මොනවද ඉගෙන ගන්නව නෙවෙයි කටපාඩම් කරනවා. ගිරව් වගේ. අම්මලා ඉගෙන ගන්නවා කියන්නේ ඕකටනේ. ඉගෙන ගන්නවා කියන්නේ ඕක නෙවෙයි. හැමදේම ඉගෙන ගන්න ඕනේ. හැමදේම. ඉගෙන ගන්න නම් උගන්වන්න ඕන අම්මලාට තාත්තලාට කියන වචනයක් පූර්වාචාරීන් කියලා. පළවෙනි ගුරුවරු කියලා. ඇයි සාමාන්‍ය දැනුම ලබලා දෙන්නේ ගෙදරින්. අද ගෙදරිනුත් සාමාන්‍ය දැනීම නැහැ.
පාසලෙනුත් සාමාන්‍ය දැනීම නැහැ. දහම් පාසලෙනුත් සාමාන්‍ය දැනීම නැහැ. ගෙදරිනුත් මොකද කරන්නේ? පන්ති උදේ 5 ඉඳලා පන්ති රෑ 10 වෙනකම්. ඉස්කෝලෙත් මොකද කරන්නේ? ලියපල්ලා කටපාඩම් කරපල්ලා ඉස්කෝලෙත් ඒකමයි කරන්නේ. දහම් පාසලේ මොකද කරන්නේ? ඒත් ඒකමයි. ඇත්තෝක නෙවෙයිද? ඉතින් පිරිහෙන්නේ නැද්ද? මම මේකයි මුලින්ම කිව්වේ ඔක්කොම කරන්නේ වැරදියට කියලා. දහම් පාසල හැදුවේ සහතික ගන්නද? කවුද? අනගාරික ධර්මපාලතුමා ඕල්කට්තුමා වගේ අය දහම් පාසලක් හැදුවේ විභාග පාස් කරන්නද? නෑ. එයාලට ඕනි උනේ ළමයින්ට දහම කියලා දෙන්න. අද දහම් පාසලේ ළමයෙක්ගෙන් දහමක් ඇහුවොත් කියයිද? ඇහුවොත් කියයිද? දහම් පාසලේ ළමයි මල් ටික පර වෙච්ච මල් ටික අයින් කරන්න දන්නේ නැති ළමයි දහම් පාසලක ඉන්නවනම් මොකක්ද ඒ දහම් පාසල? බෝමලුවක් අතු ගන්න දන්නේ නැති ළමයි දහම් පාසලක ඉන්නවනම් මොකක්ද ඒ දහම් පාසල? අම්මලා තාත්තලා අඳුරන්නේ නැති ළමයි දහම් පාසලක ඉන්නවනම් මොකක්ද ඒ දහම් පාසල? වැඩක් තියෙනවද? නෑ. මේ හැම තැනින්ම ළමයිත් රවට්ටනවා. අම්මලා රැල්ලට ළමයි යවනවා. අවසානයේ ගඟනේ ගහගෙන යනවා. විභාගේ පාස් වෙච්ච ගම් බෙල්ලේ වැඩ දාන්න මැරෙනවා. ෆේල් වුණත් බෙල්ලේ වැඩ දාන්න මැරෙනවා සමහරු. පාස් වෙලා වැඩි කමටත් මැරෙනවා සමහරු. ෆේල් වෙලත් මැරෙනවා සමහරු. ඇයි මේ? පෙරදින්න කියලා දීලා නැහැනේ. සාමාන්‍ය දිනුම කියන්නේ ඒකයි. දිනුමත් කියලා දෙන්න ඕනේ. පෙරදීමත් කියලා දෙන්න ඕනේ. නෑ. කියලා දෙන්නේ දිනුම විතරයි. දිනුවේ නැත්තම් ඉවරයි. ඕකයි ඇත්ත. ඒකල අපි කියනවා අන්න දේශපාලඥයා කරපු වැඩි. අවුරුදු 70ක් දේශපාලඥයෝ කරපු ඒ මිනිස්සු කරපු වැඩක් නෑ. අපි කරේ ඒක. ගෙදර අම්මලා තාත්තලා ඒක කරේ. ගුරුවරු ඒක කරේ. වෙන කවුරුත් නෙවෙයි. වැරදි මේ ඔක්කොම වැරදි. මේ ඔක්කොම අනිත් පැත්තේ හැරෙන්න කාලේ හරි දැන්. හැබැයි හැරෙන්නේ නැහැ. කොරෝනා කාලේ ගෙවල් වලට නිකන් හිටියා. කෝ හැරුණ දෙක්කෙනෙක්වත්. නිකන් එළවලු ටිකක් හැදුවද නිකන් ඉන්න ගම ළමයි ගෙදරක. ගෙදර කට්ටිය එකතු වෙලා නිකන් එළවලු ටිකක් වත්තේ හැදුවද? මේ කොරෝනා කාලේ අවුරුදු 2ක් ගෙදරට වෙලා හිටියා නේද? එහෙම හැදුවනම් අද රටින් හාල් ගේන්න ඕනද මෙට්‍රික් ටොන් ගණන්? නෑනේ දැන් සති දෙකකට කලින් ගෙනාව නේද? ඇයි හාල් නෑ? කුඹුරු ඔක්කොම පුරන් වෙලා වැඩ කරන්නේ නෑ. ඔය හිටපු වෙලාවේ නිකන් කෙටුවා නම් ඔය ටික. දීයෝ නෑ මඤ්ඤොක ටිකක් හැදුවා නම් ඕකේ. වැඩක් නැද්ද? වැඩක් තියෙනවා. හැබැයි ගන්නෙ නෑ. වතු කැලෑ වෙලා නිකමට අඩිය තියලා නෑ වත්තකට. එහෙම එපා. ළමයින්ට ඕවා කියලා දෙන්න. චීනය වගේ රටවල් වල චීනය අද වෙනකොට ලෝක බලවතාවෙන්ට ලෑස්ති. එයාලා මොනවද කරන්න කියලා බලන්න අන්න ඒව දැනගන්න. ඒ රටේ මොනවද උගන්වන්නේ ළමයින්ට කියලා. එයාලා තාක්ෂණය පාවිච්චි කර ළමයින්ට කියලා දෙන්න ඕන ඕවා. වගා කරන විදිය කියලා දෙනවා. අලුතෙන් දෙයක් හදන විදිය කියලා දෙනවා. ළමයින්ට. ඒ රටේ පොඩි ළමයා පවා මොනවා හරි දෙයක් හදලා විකුණනවා. පොඩි ළමයා. ඔය සෙල්ලම් බඩුවේම හදන පොඩි ළමයි. අපේ පොඩි ළමයි සෙල්ලම් කරන්නේ ඒවා. පොඩි ළමයි හදන්නේ. ඒ රටවල් වල. අවුරුදු 18 වෙනකොට කම්පැනි එක ලොක්ෙක් සමහර ළමයි. ඊ ප්‍රති දකින්නදී අවුරුදු 10යි මහාචාර්ය කෙනෙක්. අවුරුදු 10යි. විශ්වවිද්‍යාලයක උගන්වනවා. අවුරුදු 10ක ළමෙක්. පිළිගන්නවද කිව්වට? ඒ රටවල උගන්වන ඕවා ළමයින්ට. අපේ අනිත් පැත්ත. ඔක්කොම අනිත් පැත්ත. ඒකලා අම්මලා තාත්තලා ගෙවල් වල විඳවනවා. ඕක නෙවෙයි දැත්ත. විඳවනවා ගෙවල් වල. ළමයි ගැන හිතා විඳවනවා. අවසානයේ. ලොකු බලාපොරොත්තු තියාගෙන ඉඳලා අවසානයේ විඳවනවා. මම මුලින් නම් කිව්වේ ඒකනේ. හරියට දෙයක් කරේ නැත්නම් ඉතිරි වෙන්නේ විඳවීම පමණයි. ඒ හැර දෙයක් ඉතිරි වෙන්නේ නැහැ. ඒ අනාගතේ යන ඕනෙකට බලාපොරොත්තු තියාගෙන අද කරන්න ඕන දේ කරලා නැහැ. එහෙම කරන්න එපා. මේ දේවල් කිව්වේ හැදෙන්න ඕනි හින්දා. ජීවත් වෙන්න ඕනි හින්දා. සතුටින් හැම කෙනෙක්ම ඉන්න ඕනි හින්දා.
දුප්පත් විදිහට ඉපදිලා දුප්පත් විදිහට මැරෙනවා නම් එතන වැරද්දක් තියෙනවා. දුප්පත් විදිහට ඉපදිලා පෝසත් විදිහට මැරෙනවා නම් අන්න දියුණු වෙලා. ඇයි එහෙම කියන්නේ? ඉපදෙන එක දුප්පත් වෙලා සාමාන්‍යයි. උපති මොනුක් කරන්න බෑ. හැබැයි ඉපදිලා දුප්පත් විදිහට මැරෙනවා නම් ඒ කියන්නේ කිසිම දෙයක් කරලා නැහැ කියන එක නේද? කිසිම දෙයක් කරලා නැහැ කියන එකනේ. දුප්පත් විදිහට මැරෙනවා කියන්නේ. අපි උපයන ආදායම බුදුහාමුදුරුවෝ කියනවා කොටස් 4කට බෙදන්න. කොටස් 4කට බෙදන්න. ඒකේන භෝගේ බුඤ්ජෙය්‍ය ඒ හතරෙන් එකක් වියදම් කරන්න සාමාන්‍ය ගෙදර වියදමට. එළවලු ගේන්න කෑම බීම ගේන්න ඕවට එකක් වියදම් කරන්න. හතරෙන් එකක්. Taman ගන්න වැටුපෙන් හතරෙන් එකක්. ද්විහි කම්මං පයෝජේ කොටස් දෙකක් ආයෝජනය කරන්න. ඒ කියන්නේ අර කලින් මං කිව්වේ වගා කරන වැඩවලට ඊට පස්සේ පොලි හැදෙන්න දාණයවට වෙන රැකියාවලට යොමු කරන්න පුළුවන් කොටස් දෙකක්. චතුත්තංච නිදාපේය හතරවෙනි කොටස තැම්පත් කරන්න. ඇයි ආපදාසු භවිෂ්‍යති කරදරයක් වුණාම ගන්න. අපේ තැම්පතු නෑ ණය විතරයි තියෙන්නේ. ඒ නිසා කොරෝනා කාලේ සමහර අයට කෑම බීම පවන්නේ නෑ. ගොඩක් අයට එහෙම වුණානේ කොරෝනා කාලේ නේද? කෑම බීම ටික හදාගන්න බැරි වුණා නේද ගොඩක් අයට? ඇයි ඒ? තැම්පත් කරලා නෑ එක සතයක්වත්. වියදම් විතරයි. ඒකයි මම කිව්වේ දහම වඳින්න නෙවෙයි පාවිච්චි කරන්න තියෙන. බුදුහාමුදුරුවෝ මේවා කිව්වේ වඳින්න නෙවෙයි පාවිච්චි කරන්න. අපි පාවිච්චි කරන්නේ. පාවිච්චි කරන්නේ නැත්නම් එතන මිත්‍යා දෘෂ්ටියක් විතරයි තියෙන්නේ. ඒ නිසා අපි බණ අහන්නේ ඔව දැනගන්න අහලා ඔව හදාගන්න නැත්නම් අහලා වැඩකුත් නැහැ කියලා වැඩකුත් නැහැ. ධර්ම දේශනා කරන්න ඕන ඕවට ඔව හදන්න. දහම පැත්තත් ආධ්‍යාත්මික පැත්තත් සංවර්ධනය වෙන්න ඕන. ඒ වගේම සාමාන්‍ය ජීවිතයත් සංවර්ධනය වෙන්න ඕන. ඒ දෙකම සංවර්ධනය වෙන මිනිස්සයා විතරයි ජීවත් වෙන්නේ. නැත්තම් යාර ජීවත් වීමක් නැහැ, විඳවීමක් විතරයි. ඒ නිසා අංශ දෙකම සම්පූර්ණ කරගන්න ඕන. ඔබ වෙන්න ඕනන්නේ තත්ත්වයටපත් වෙන එක. අද වෙනකම් වැරදි කරා නම් හරි අතීතේනේ මං කිව්වේ අතීතය ගැන හිතන්න එපා. කරලා ඉවරයි. අද පැත්ත හරව ගන්න. මහා පාරක තියෙනවා U-turn එකක් දාන්න තැනක්. කියන්නේ ආයේ හරවලා අනිත් පැත්තට එන්න තැනක් තියෙනවා. අපි යන්නේ වැරදි පාරේ. දැන් හරවන්න කාලේ හරි. දැන් අනිත් පැත්තට හැරිලා ආයෙ එන්න වෙලාව තියෙනවා තාම. තාම වෙලාව තියෙනවා. හෙට වෙලාව නැහැ. දැන් වෙලාව තියෙනවා. ඒ හින්දා අද තේරුම් ගන්න අද හැදෙන්න. ඒකයි ධර්ම දේශනාවකින් වැඩක් තියෙන්නේ. ඒකටයි බණ කියන්නේ. ඒකටයි බණ අහන්නේ. දැන් ඔබ පැයකට වැඩි කාලයක් පැයකුත් විනාඩි 15ක් වගේ ඇහුවා. මම කිව්වා අහගෙනත් හිටියා. අන්න මුලින් කිව්වේ සුණාත අහන්න හරි දැන් ඇහුවා. ධාරේත මතක තියාගන්න. මේ කියපු දේවල් මතකෙට ගන්න, සිහියට ගන්න. චරාත ධම්මේ ඒ දේවල් හදාගන්න. ඕකට තමයි බණ කියන්නේ. දැන් ඔබ අහලා ඉවරයි. ඔබට දැන් ඉතුරු මතක තියාගන්නයි හදාගන්නයි. අන්න ඒ දෙක කරන්න උත්සාහවන්ත වෙන්න කියන අනුශාසනාව මම අවසාන වශයෙන් කරනවා. ජීවිතයකට අවශ්‍ය වෙන්නේ කරුණු පහයි. මොනවද? උත්සාහයක් ඕන. ඕන දෙයකට උත්සාහයක් තියෙන්න ඕන. දෙවැනි එක කැපවීමක් තියෙන්න ඕන. ඉබේ වැඩ වෙන්නේ නැහැ. කැප වෙන්න ඕනේ වෙනුවෙන්. අදිෂ්ඨාන තියෙන්න ඕන. කොහොම හරි කරනවා කියලා අදිෂ්ඨානයක් තියෙන්න ඕන. ආත්ම විශ්වාසයක් තියෙන්න ඕන. මට පුළුවන් කියලා. හතරවෙනි එක අවබෝධයක් තියෙන්න ඕන. කොහොමද කරන්නේ කියලා. ඉගෙන ගන්නත් ඕක අදාළයි. රැකියාවක් කරන්නත් ඕක අදාළයි. ජීවත් වෙන්නත් ඕක අදාළයි. මොනවද? උත්සාහය, කැපවීම, අදිෂ්ඨානය, Tamanට පුළුවන් කියන විශ්වාසය සහ අවබෝධය. ඔන්න ඔය කරුණු පහ ජීවිතයට එකතු කරගෙන ඔබ සකස් වෙන්න කියන අනුශාසනාව කරලා ධර්ම දේශනාව මම මෙතනින් අවසන් කරනවා. නැත්තම් එළියට බහින්නේ මට බැන බැන.
ඒ හින්දා. මොකද අද කාලේ මිනිස්සු පුරුදු වෙලා තියෙන 8 වෙනකොට 7:00 වෙනකොට ටෙලි පෙරහැර බලන්න. ඕක බැලුවේ නැත්නම් කෑවේ නෑ වගේ. ඕක බලන්න ඕනේ. අනිවාර්යෙන් ටීවී එක ඉස්සරහා ඉඳගෙන අර දෙරණ එකේ හිරු එකේ යනවා සිරසකෙත් යනවා. ඕක දිහා බලාගෙන ඉන්න ඕනේ. ලැබෙන දේකුත් නෑ, ඇති වැඩකුත් නෑ. ඒ උනට බලාගෙන ඉන්න ඕනේ. ඒක පුරුදු වෙලානේ. ටෙලි පෙරහැර බලන්න. ඒ පෙරහැර ඇති මකුලක් නෑ උනට. ඒ හින්දා සමාජය කියනවනේ විද්‍යාඥයෝ කියනවා ළමයි පිරිහෙන්නේ කොයි වෙලාවේද? දවල් කාලේද? නෑ. යාලා පරීක්ෂණ කරලා පරිේෂණ කරලා වාර්තාවක් දාලා තියෙන එළියට ළමයි පිරිහෙන්නේ රැටලු. ළමයි පිරිහෙන්නේ රැටලු. එයි අම්මයි තාත්තයි ටීවී එක ළඟ බලාගෙන ඉන්නකොට ළමයා ෆෝන් එකේ. ඔක නෙමෙයිද? ටීවී එකේ ඉන්නකොට ළමයා එක්ක කම්පියුටර් එකේ මොනවද කරන්න කියලා අම්මා දන්නෙත් නෑ තාත්තා දන්නෙත් නෑ. කාට හරි රැවටිලා මොනවා හරි විනාශයක් කරගත්තට පස්සේ ඔන්න බැන බැන ඉන්න පොලිසි ගානේ යනවා. වැරද්ද කාගේද? අර ටෙලි පෙරහැර බලපු මිනිස්සුන්ගේ. ටීවී එක දිහා බලන් ඉන්න මිනිස්සුන්ගේ මොනවද කරන්න කියලා හොයලා බලන්නේ නෑ. ෆෝන් එක දුන්නට කමක් නෑ ඉගෙන ගන්න. හැබැයි දීලා හොයලා බලන්න ඕනේ මොනවද කරන්න කියලා. ඊයේ පෙරද මරුණා නේද ගේම් ගහන්න දෙන්නේ නැහැ කියලා ළමයි. ඇයි? අම්මලා තාත්තලා බලනකොට ඇබ්බැහි වෙලා ඉවරයි. එතකම් බලලා නැහැ. බලනකොට වැඩේ වෙලා ඉවරයි. ඇබ්බැහි වුණාට පස්සේ ඒක නවත්තන්න අමාරුයි. එකපාරම නවත්තන්න ගියාම ඒක දරා ගන්න බෑ. ඒ හින්දා ෆෝන් එක දෙන්න ඉගෙන ගන්න. හැබැයි දීලා බලාගෙන ඉන්න ඒක. ඉගෙනගෙන ඉවර වෙච්ච ගමන් ඒක අයින් කරන්න. ඉගෙන ගන්න දෙන්න. ඉගෙනගෙන ඉවරයි නම් අයින් කරන්න ඒක. දෙන්න එපා ඊට පස්සේ. කෝල් ගන්න ඕනේ නම් පොඩි ෆෝන් එකක් දෙන්න. ගුරුවරයාට හරි කෝල් එකක් ගන්න පොඩි ෆෝන් එකක් දෙන්න. හැබැයි ඔකට ඒ වෙලාවට අවශ්‍ය ගාන දාපු නැති. ඊට වඩා දාලා තියන්න ඕනේ නැහැ. අවශ්‍ය ගාන දාලා තියන්න. ඒකලත් හොයන්න පුළුවන් නේ. කාටද කතා කරේ ඔක්කොම හොයන්න පුළුවන් නේ. බලන්න. මොනවද කරේ කියලා. ඒ දාපු සල්ලි වලින් මොනවද කරේ කියලා බලන්න. ඒක අම්මට තාත්තට අයිතියක් තියෙනවා. හොයලා බලන්න. කම්පියුටරේ දෙන්න ඉගෙන ගන්න. ජොබ් එකක් කරනකොට ජොබ් එක කරනකොට කම්පියුටරේ දෙන්න. හැබැයි ඒක ඉවර වෙච්ච ගමන් ඒක අයින් කරන්න. ලොක් කරලා තියන්න පුළුවන්. ලොක් එකක් දාලා තියන්න පුළුවන්. අවශ්‍ය වෙලාවට ලොක් එක කරලා දෙනවා. පාවිච්චි කරන්න කියලා. ඒකලා ලොක් කරනවා අය. පුළුවන් කරන්න. එහෙම නොකර දීලා විනාශ වුණාට පස්සේ දුක් විඳින්න එපා. අද සමාජයේ ගොඩාක් අය අපිට ඇවිල්ලා තියෙන ප්‍රශ්න අදටත් අහනවා සමහරු. ඊයේත් ඇහුවම ෆෝන් එකකින් හින්දා සමහරු විනාශ වෙච්ච අය ගොඩ යන්න දැන් එයාලා හිතලා උත්සාහ කරනවා. හැබැයි ඇබ්බැහි වෙලා. වැරදි චිත්‍රපටි බලන්න, වැරදි වීඩියෝ බලන්න, අසභ්‍ය ෆොටෝ බලන්න ඇබ්බැහි වෙලා. දැන් අපෙන් අහනවා කොහොමද මෙදෙන්නේ කියලා. ඇයි? එයාලා ඇබ්බැහි වෙලා ඉවරයි ඒකට. දැන් හරි අමාරුයි වැඩි. ගොඩ ගන්න. තරුණ පිරිස්. එයාලගෙන් නෙවෙයි වැරද්ද. මං ඇඟිල්ල දික් කරන්නේ අම්මටයි තාත්තට. මං ඇඟිල්ල දික් කරන්නේ දෙන්නට. ඇයි? දුන්නා හොයලා බැලුවේ නැහැ. සාමාන්‍ය පෙළ පාස් වෙච්ච ගමන් ලොකු ෆෝන් එකක් ගෙනත් දෙනවා. මොකද කරන්න කියලා හොයන්නේ නැහැ. එහෙම නේද ගෙවල් වල? මොනවද කරන්න කියලා දන්නේ නැහැ. අවසාන විනාශයි. අම්මලා තාත්තලා දන්නෙත් නැහැ. හොරෙන් පැනලා යනකම් ගෙදරින්. ඒ දන්නෙත් නැහැ. ෆෝන් එක මොකක් හරි වෙච්ච ගමන් මැරෙනකම් අම්මා තාත්තා දන්නෙත් නැහැ. හොයලා බලන්න ගෙවල් වල ගේම් වලට ඇබ්බැහි වෙච්ච ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. අද රැකියාවක් කරන්නෙත් නැහැ, ඉගෙන ගන්නෙත් නැහැ, ගේම් ගහනවා. ඕක තමයි රැකියාව. උදේ ඉඳන් ගේම් ගහනවා. රෑ 1-2 වෙනකන් ගේම් ගහනවා. ගෙවල් වල මම දන්නවා. සමහර අයගේ නම් පව දන්නවා කවුද කරන්නේ කියලා. ඒත් දැනටවත් එපා කියන්නේ නැහැ නේ ගෙවල් වලින්. දැනටත් රීලෝඩ් එක දාලා දෙනවා. දැනටත් ඉන්ටර්නෙට් එකට කාඩ් එක දාලා දෙනවා. බිල ගෙවලා දෙනවා. නවත්තන්න උවමනාවක් නැහැ. ඇබ්බැහි වුණාට පස්සේ වැඩක් නැහැ. පටන් ගන්නකොට නවත්තන්න.
ගහක පිලල්ලත්තක් හැදෙනකොටම පිලල්ලත්ත කපන්න ඕනේ. නැත්තම් ගහම කපලා දාන්න වෙනවා. ගහම කපලා දාන්න. හැදෙනකොටම කපලා අයින් කරන්න ඕනේ. නැත්තම් ඉවරයි. අන්න ඒ හින්දා මම මේ කිව්වේ වෙන දෙයකට නෙවෙයි. ටීවී බැලුවට කමක් නැහැ. අම්මා තාත්තවත් ඒකට ඇබ්බැහි වෙන්න එපා. රේඩියෝ ඇහුවට කමක් නැහැ. කවුරුත් ඒකට ඇබ්බැහි වෙන්න එපා. ෆෝන් එක පාවිච්චි කරාට කමක් නැහැ. ඇබ්බැහි වෙන්නත් එපා, ඇබ්බැහි වෙන්න දෙන්නත් එපා. ඔය දේවල් හොඳට පාවිච්චි කරන්න, හොඳට පාවිච්චි කරන්න ඉඩ දෙන්න. නරකට පාවිච්චි කරන්නත් එපා, පාවිච්චි කරන්න දෙන්නත් එපා. විනාශ වෙනවා, පිරිහෙනවා. අන්න ඕක දැනගන්න අවශ්‍ය දෙයකට විතරක් යොමු වෙන්න. මම මේක මතක් කරේ බණ අහනවා අඩුයි, ටෙලි පෙරහැර බලනවා වැඩි හින්දා. උවමනාවෙන් එකක් කරන බණ අහනවා උයන ගමන්. බණ අහනවා වෙන වෙන වැඩ කරන ගමන්. හැබැයි අරක බලන් ඉන්නේ කිසිම වැඩක් නොකර. කන්නේත් රෑ 10ට 7:00ට ඉඳගත්තම සමහරකට උයලත් නැහැ. බත් එක ලිපේ රොස් වෙනවා. ගෙවල් වල. අපි දැකලා තියෙනවා හැමදාම. බත් එක රොස් වෙනවා. පාරේ අපිට යනකොට සැර එනවා. හැබැයි ගෙදර ටීවී එකේ සද්ද නම් එන හොඳට ටෙලි පෙරහැරේ. ඕක බලලා අන්තිමේට මොනවද තියෙන්නේ? අද හොයලා බලන්න අධිකරණයක දික්කසාද නඩු කීයක් තියෙනවද කියලා. මම කිව්වට හොයලා බලන්න. රටේ දික්කසාද නඩු කීයක් තියෙනවද කියලා හොයලා බලන්න. කොහෙන්ද මේවා ආවේ? ඔය ටෙලි පෙරහැරෙන් තමයි ආවේ ඕවා. ඉස්කෝලේ යන ළමයි කරන දේවල් හොඳ ඒවාද පෙන්වන්නේ? ඔය ටීවී එකේ විශේෂයෙන් දෙරනේ මම නමක් කියනවා. දෙවණිනිම කියනවා සංගීතික නෝවගේ පෙන්වන්නේ ළමයින්ට ඕන දේවල්ද? ඉස්කෝලේ ළමයි කරන දේවල්ද පෙන්වන්නේ නැහැ. ඕවා බැලුවොත් ඉවරයි ළමයි. අම්මලා තාත්තලාත් ඕවා බලන ගෙවල් වල ප්‍රශ්න. දික්කසාද නඩු තියෙනවා 50000කට වැඩි. රටේ ඉවර වෙච්චිව නැතුව මං කියන්නේ. විසඳලා ඉවර වෙච්චිව නැතුව විසඳන්න ඉතුරු වෙලා තියෙනවා. ඒකට හිතන්න තව කීයක් විසඳන්න ඇතිද කියලා. ඉතුරු ඔච්චරයි කොරෝනා හින්දා ඉතුරු වෙච්ච ටික. නැත්තම් ওই ටික වෙනකොට තව එකතු වෙලා. දැන් නඩු බාර ගන්න නැහැ මේ දවස්වල. ඒ හින්දා අඩු වෙලා තියෙනවා. නැතු දික්කසාද අඩු වෙලා නෙවෙයි. නඩු බාර ගන්න නැති හින්දා නඩු අඩු වෙලා තියෙනවා. පොලිස් පොතේ ඊට වඩා තියෙනවා. නඩු. තාම එන්න තියෙන ඒවා. හොයලා බලන්න ඕන. ඇයි මේ? ඕව තමයි හේතුව. දකින්නේ වැරදි දෙයක්, ඇහෙන්නේ වැරදි දෙයක්. ඔන්න හිතනවා ඒක තමයි හරි දේ කියලා. එහෙම හිතලා ඒක තමයි කරන්න යන්නේ. වෙඩි තියෙන ඒවායි, ගහ ගන්න ඒවායි, මරා ගන්න ඒවායි, කොටා ඒවනේ පෙන්නන්නේ. බලලා අන්තිමේට මිනි මරනවා. ගහ ගන්නවා, රණ්ඩු වෙනවා. අවසානයේ අසරණ වෙන්නේ කවුද? ගෙදර ඉන්න ළමයි ටික. ගෙදර ඉන්න ළමයි ටික අසරණ වෙනවා. එහෙම තැන් තියෙනවා. අම්මත් නැහැ, තාත්තත් නැහැ. මැරිලා නෙවෙයි. අම්මයි තාත්තයි ඩිවෝස් වෙලා දෙන්න දෙපැත්තේ ළමයා තනි වෙලා ආච්චි ළඟ. දෙන්න එක්කෙනෙක්ව බාර ගන්න කැමති නැහැ. එහෙමයි ඉන්නව ළමයි. ළමා නිවාසවල ගොඩක් ළමයි ඉන්නේ එහෙම අය. හොයලා බලන්න. එහෙම වෙන්න දෙන්න එපා. ඔබ හැදෙන්න ඕනි. අපි හැදෙන්න ඕනි. ඒ නැත්තම් විනාශෙම තමයි. බොරුවට ಜಾති රකින්න කෑ ගහලා වැඩක් නැහැ. අපෙන් වෙන්න තියෙන දේ අද කරේ නැත්තම් අපි ಜಾති රකින්න යුද්ධ කරන්න යනවා. යුද්ධ කරනකොට ಜಾති විනාශ වෙනව නෙවෙයිද? මැරෙනවනේ. භාගයට භාගයක්. ඒ ಜಾති විනාශ වෙනවා. යුද්ධේ නෙවෙයි කරන්න තියෙන දේ කරන්න. බුදුදහම රකින්න යුද්ධ කරන්න යනවා. බුදුහාමුදුරු කිව්වා පාණාතිපාතා වේරමණී කියලා. බුදුදහම රකින්න යුද්ධ කරන්න නෙවෙයි බුදුදහම තේරුම් ගන්න ඕනේ. තේරුම් ගත්තම බුදුදහම ඉබේ ප්‍රචාර වෙනවා. ඇයි එහෙම කියන්නේ? අද බටහිර රටවල් පල්ලි පන්සල් කරනවා. අරාබි රටවල් වල පන්සල් හදනවා. අපේ පන්සල් වැහෙනවා. ලංකාවේ 8000කට වැඩි තියෙන වහපු පන්සල් ලංකාවේ. ඇයි වැහෙනවා? ඒ රටවල අලුතෙන් පන්සල් හදනවා. ඉන්දියාවේ අද පන්සල් හදනවා. බුදුදහම තිබ්බෙම නැහැ ඉන්දියාවේ. අද හදනවා. රුසියාවේ හදනවා. අරාබියේ හදනවා. පන්සල්. මුස්ලිම් රටවල අද හදනවා පන්සල්. එංගලන්තේ පල්ලි පන්සල් කරනවා. එයාලා අවබෝධයෙන් වැඩ කරන්නේ. අපි දහම ළඟ තියාගෙන අනිත් පැත්තට වැඩ කරනවා. බුදුදහම රකින්න පුළුවන් බෑ. විනාශ වෙනවම තමයි.
මේ කරන දේවල් වලට. ඒ හින්දා අවබෝධයෙන් වැඩ කරන්න. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. මම මේක කියන්න ගියේ වෙන කතාවක් කිව්වේ වෙන කතාවක්. බණ ඉවර කරන්නයි ගියේ. නමුත් ආයෙ විනාඩි 10ක් ගත්තා. ඔය ටික කියන්නේ. කමක් නැහැ. ඔන්න ඔය ටික දැන් අද ඇහුවා. ඔය විදිහට හැදෙන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. ධර්ම දේශනාව වරමුණක් විදිහට ඔබ තියාගත්තේ ඒ ඒ.ඩී. අනුර පෙරේරා මහත්මානන්ට පරලෝක වශයෙන් පින් අනුමෝදන් කිරීමේ මූලික අපේක්ෂාව. කෙනෙක් ජීවත් වෙනකොට ඒ ජීවත් වෙන අයට ඇඳුම් පැළඳුම් කෑම බීම ආදී ඕන දෙයකින් උදව් කරන්න උපකාර කරන්න පුළුවන්කම තිබ්බට මිය ගියාට පස්සේ අපිට පුළුවන්කමක් නැහැ අතින් අතට දෙන කිසිම දෙයක් ඒ අයට දෙන්න බෑ. අපිට පුළුවන්කම තියෙන්නේ හිතින් හිතට පින් කරලා පින් අනුමෝදන් කිරීම පමණයි. ඔබ අද නිවාස ස්ථානයේ පන්සිල් අරගෙන ධර්ම දේශනාවන් දේශනා කරවගෙන ධර්ම ශ්‍රවණය කරලා මේ වෙනකොට ගොඩාක් පින්දහම් සිද්ධ කරගත්තා. අපි කල්පනා කරගමු ඒ සිද්ධ කරගත්ත මේ සියලුම පින්දහම් දැනට දින 6කට පෙර මිය ගිය ඒ.ඩී. අනුර පෙරේරා පියතුමන්ට ඒ ඥාතිවරයාණන්ට ඒ සාමි පුරුෂයාණන්ට හිතවතාණන්ට මේ පින් අනුමෝදන් කරමු අනුමෝදන් වෙත්වා. එතුමා පරලෝක වශයෙන් දුකටපත් වෙලා නම් දුකින් අත මිදෙත්වා. සැපයටපත් වෙලා නම් සැප වඩා වර්ධනය කරගනිත්වා. ප්‍රාර්ථනීය උතුම් නිවන පිණිස හේතු වාසනාවම ලබත්වා. ඒක සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම මේ ලෝකයේ සම්මුති ශාසනය රකින්න ඔබ හැම දිනාගේම ජීවිත රකින්න සියලු දෙවියෝ මේ පින් ලබත්වා. දෙවියන්ගේ දිව්‍ය ආත්ම භාව සපවත් කරගනිත්වා. දෙවියෝද ප්‍රාර්ථනීය උතුම් නිවනින් සැනසෙත්වා. ඒක සාදුක දෙවියන්ට පින්න. අවසාන වශයෙන් මේ පින්දහමේ නිරත වුණ ශ්‍රියාණී විජේසිංහ මහත්මිය ඇතුළු මේ හා සම්බන්ධ වුණ ලොකු කුඩා හැම දෙනාටත් යනුණ පෙරේරා මහත්මාණන්ගේ දුවා දරුවන්ටත් ඥාති හිතයිශීන් ආදී ඔබ හැම දෙනාටම මේ කුසල් එකාකාරීව හේතු වාසනා වේවා. උතුම් ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයේ දෙවියන්ගේ දේව රැකවරණය ලැබිලා කායිකව මානසිකව නිරෝගී බව නිදුක් බව උදා කරගෙන සාර්ථක වූ ජීවිතයන් ගත කරන්නට මේ සියලුම ආශිර්වාදයන් ආශිර්වාදයක් වේවා. බෞද්ධයන් වශයෙන් උතුම් නිර්වාණ අවබෝධයේ පිණිස හේතු ශක්තියක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගෙන ඔහොම වැඳගමු. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු සිංහනාට